රයිට් සුබ සන්ධ්‍යාවක් වේවා. ආදරයෙන් පිළිගන්නවා Hikvision ශ්‍රී ලංකා ට්‍රේනින් එකට. අද අපි කතා කරන්න යන්නේ Hik Central 2.1 access control සම්බන්ධව. දැන් අද අපි මේ ඔයගොල්ලන් කරන්න යන්නේ අපේ Hik Central එක use කරලා කොහොමද access control පාවිච්චි කරන්නේ කියන එක ගැන තමයි අපි අද කියලා දෙන්න යන්නේ. ඒකට අදාළව අපි content එක මේ විදිහට පිළිගස්සලා තියෙනවා. මුලින්ම අපි කරන්නේ මේ Hik Central Professional කියන software එකට කොහොමද අපේ access control device add කරගන්න කියන එක අපි මුලින්ම ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ. එතනින් එහාට එතනින් ඊට පස්සේ දෙවෙනියට අපි කොහොමද access schedule එකක් හදන්නේ. ඒත් ඒකම මේකේ තියෙන basic settings මොනවද කියලා බලනවා. ඊට පස්සේ කොහොමද person management, ඒ කියන්නේ පුද්ගලික වශයෙන් මේ system එක ඇතුලේ පුද්ගලයන්ව කොහොමද manage කරන්න කියන එක කියලා දෙනවා. ඒත් එක්කම access level කොහොමද හදන්නේ, ඒත් එක්කම access level වලට කට්ටියව assign කරන්නේ කොහොමද කියන ගැන අපි දැනුවත් කරනවා. එතනින් එහාට තව ගිහිල්ලා basic ඒවට අමතරව advanced level එකකින් මේ access control මොන විදියටද applications තියෙන්නේ, මොනවද apply කරන්න පුළුවන් කියන කියලා දෙනවා. තවත් ඕගොල්ලන්ට වෙන්න පුළුවන් ප්‍රශ්න මොනවද, ඒ ප්‍රශ්න निराකරණය කරන්න ගන්නේ කොහොමද කියන එකත් අපි පෙන්නලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම අපේ practical session එකත් එක්ක යන අතරතුරේම අපේ real time කොහොමද monitor කරන්නේ, මේ access control වල status එක කොහොමද ගන්නෙ, ඒත් එක්කම මේ වගේ ඕගොල්ලන්ට අදාළ වෙන details කොහොමද ගන්නෙ, ඒකෙන් reports කොහොමද generate කරලා ඕගොල්ලන්ට ඕනේ information ගන්නෙ කොහොමද කියන එකත් අවසාන වශයෙන් අපි ඕගොල්ලන්ට පෙන්නලා දෙන්න බලාපොරොත්තු වෙනවා. Hik Central පාවිච්චි කරපු කට්ටිය ඇති projects වලට අනිවාර්යයෙන්ම. එතකොට අපි Hik Central කියන එක ගොඩක් පරණ software එකක්. කියන්නේ අවුරුදු 7ක වගේ කාල පරාසයක් තියෙන software එකක්. ඉස්සෙල්ලාම 1.3 versions වලින් ඇවිල්ලා දැන් 2.1 කියන version එක දක්වා මේක update වෙලා තියෙනවා. ඉතින් අපි ගිය මාසේ release කරපු latest version එක තමයි 2.1 කියන්නේ. ඉතින් ගොඩක් features සහ Hikvision product range එකක් support කරන්න පුළුවන් එකම software එකක් කිව්වොත් හරි. අපේ ලොකු product range එකක් මේ software හරහා centrally අපිට manage කරගන්න පුළුවන්. ඉතින් අපි අර මුල් trainings වල කතා කරා අපිට මේකත් එක්ක communicate කරන්න clients තියෙනවා. ඒ clients desktop එකට අපිට දෙකක් පාවිච්චි කරන්න පුළුවන්, web client එක හරි control client එක හරි කියලා. ඉතින් මම web client එකට තමයි දැන් log වෙන්න හදන්නේ. අපි බලමු web client එකට log වෙලා. ඒකම මගේ service manager එක auto start වෙනවා. service manager එක අපි කතා කරා මේකෙදි හැම service එකක්ම ස්ටේටස් එක වලට බලා ගන්න පුළුවන්, සහ ඒකට මොන හරි network වල port එකක් පාවිච්චි කරනවා නම් port එකත් වෙන බලා ගන්න පුළුවන්. මම දැනට service manager close කරනවා. එතන මේ web client එක මම log වෙන්නේ server එකේ ඇතුළේ තමයි. ඒතර server එකේ ඇතුළේ දැන් log වෙනකොට ඔයාට IP address එක ගන්නවා, local address එක. ඒ කියන්නේ 127.0.1. හැබැයි ඔයානේ network එකකින් වෙන computer එකකින් access කරනවා නම් මේ computer එකට දීලා තියෙන IP address එක ගහලා ඔයාට log වෙන්න පුළුවන්. එතකොට එකපාර usersලා 100කට web client එක හරහා log වෙන්න capacity අපි දීලා තියෙනවා. ඉතින් මේක ගත්තන් පස්සේ ගොඩක් comprehensive විදිහට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මුලින්ම අපි web client එක log වුණාට පස්සේ access control කියන application එකක් අපි configure කරද්දී අපිට ගොඩක් ඒක පහසු කරලා දීලා තියෙනවා මේ version එකේදී. මේ version එකේදී ඔයාලට home page එකේ මෙතනින් online access control segment එකට navigate කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ menu එකේ අපි all modules වලට ගිහිල්ලා එතනින් ඔයාලට access control segment එකට යන්නත් පුළුවන්. මේ දෙකෙන්ම යන්නේ එකම තැනට. අපි access control overview එක තමයි මුලින්ම අපිට පෙන්නන්නේ. මෙතනදී අපිට පැහැදිලිව පෙන්නලා දීලා තියෙනවා step by step අපි මොන වගේ දේවල් කරන්නද අවශ්‍ය මේ access control setup එකක් configure කරගන්නකොට. ඉතින් මුලින්ම resource management වරුණ පොඩ්ඩක් අපි resource management ගැන පොඩ්ඩක් කිව්වොත් එහෙම අපේ devices පැත්ත ඔක්කොම handle කරන්නේ අපි resources management වල. ගිය සතියේත් අපි camera add කරා, NVR එකක් add කරලා පෙන්නුවා resources management පැත්තේ. එතකොට අපිට access control device එකක් add කරගන්න තමයි resources management තියෙන්නේ. ඊළඟට අපි device එක add කරගත්තට මදි, අපි මේක schedule එකකට දාන්න ඕනේ. ඒ කියන්නේ අපිට flexibility තියෙනවා මේ software එක හරහා අපිට අවශ්‍ය schedule එකක access control දෙන්න. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම office එකක් අපිට office එකේ වැඩ කරන අවස්ථවල විතරක් නම් කාටට access දෙන්න ඕනේ. අපිට ඒකට schedule එකක් create කරගන්න පුළුවන්. සතිය අන්තයේ access නොදී ඉන්න ඕන නම් schedule එකක් create කරගන්න පුළුවන්. ඒතර මේ template එක access schedule template එකෙන් තමයි එතන කරගන්නේ. ඊළඟට මේ access control වල තව වැදගත් component එකක් තමයි person module එක. person module එකේදී අපි decide කරනවා මොන persons ලටද මොන access control locations වලටද access තියෙන්නේ කියන එක. ඊළඟට access level එකේදී මේ access control අපි දාන device එකයි
මේ දාන පර්සන් උයි එකට බයින් කරලා තියාගන්න තැන තමයි access level කියලා කියන්නේ. ඊළඟට අපි access level ටික configure කරලා persons ලා add කරගත්තට පස්සේ අපිට බොහොම පහසුවෙන් පුළුවන් මේක reports කරන්න, real time monitoring කරන්න වගේ දේවල් කරන්න. ඉතින් අපි ආපහු පොඩ්ඩක් presentation එක පැත්තට ගියොත් එහෙම අපි line up එකෙත් අද ওই ටික ඔක්කොම තියෙනවා. device එක add කරන හැටි, වරුණ කිව්වා වගේ schedule එක හදන හැටි, person management, ඊට පස්සේ access level එකක් හදන හැටි, ඊට පස්සේ access level සම්බන්ධ තියෙන advanced application සමහර projects වලට අපිට අවශ්‍ය වෙනවා ටිකක් advanced features ඒවා මොනවාද, trouble shooting කරන්න කොහොමද, මොකක් හරි issue එකක් තියෙනවා සහ මේකේ monitoring පැත්ත සහ reporting පැත්ත කොහොමද වෙන්නේ කියන දේවල් ටික තමයි බලන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මුලින්ම මම device එක add කරලා ඉන්නවා. මට මගේ දැන් network එකේ device එකක් මම online තියාගෙන ඉන්නවා. මට ඒක check කරගන්න පුළුවන් SADP tool එකේ. SADP tool එකේ 192.168.163 කියන එකේ DS K1T 341 AMF කියන device එක තියෙනවා. 341 AMF කියන එක ඔයාලා අපේ partner tradings වලින් නම් සම්බන්ධලා ඉන්න දන්නවා ඇති. බොහොම cost effective face recognition තියෙන device එක. ඉතින් මේ ඔයාලට පේන්නේ මම device එක මේකට add කරලා තියෙන්නේ. එතකොට මේක දැන් online කියලා තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් device එකක් add කරගන්න. මෙතන SADP වගේම online පෙන්නනවා same network නම් device එක. එහෙම නැත්නම් ඔයාලට මෙතන add කියන තැනට ගිහිල්ලා device එක IP address එක හරි එකපාර IP segment එකක් හරි නැත්නම් bulk import කරන්න ඔයාලට Excel එකට enter කරලා හරි එකපාර import කරන්න පුළුවන්. ඉතින් ගොඩක් කරාට bulk import වගේ නැත්නම් batch import වගේ option එකක් ඔයාලට lazy project එකකට එකපාර devices ටික configure කරලා upload කරගන්න. ඉතින් දැනට මම device එක add කරලා දෙන්නේ. ඒතකොට device adding part එක මේ විදිහටයි වෙන්නේ. ඒතකොට ඔයාලට මෙතන කියන්න ඕන දේවල් කීපයක් තියෙනවා. දැන් device and server කියන එකේ access control කියන තැනට ගිහලා තමයි ඔයා device එකක් add කරගන්න ඕනේ. ඒ කියන්නේ මෙතන විවිධාකාර devices තියෙනවා. ඔයාලට පේනවා encoding device, elevator control, video intercom, security, dock station ඔය වගේ ගොඩක් product categories තියෙනවා. ඒතර මෙතනදී අපි access control devices සියල්ලම add කරන්න මෙන්න මේ access control කියන category එකට ඇවිල්ලා. මෙහෙම device එකක් අපි add කරාට පස්සේ අපි කිව්වා area management යටතේ අපිට මේකට area එකක් create වෙනවා. දැන් මෙතනදී මේකට area එකක් create වෙලා තියෙනවා. එතනදී ඔයාලට පේනවා පොඩි විශේෂ දෙයක්. මේ area එකේ මේ device එකට දැන් අපි මතකයි IP එක 1.63 කැමරා එකකුත් තියෙනවා. ඔයාලට පේනවා live view එකත් මේකේ පේනවා කැමරා එකක් තියෙනවා. ඊළඟට අපි පොඩක් area එක පස්සට ගිහලා බලමු. doors වල door එකකුත් තියෙනවා. දැන් මෙතන මේ කැමරාව කියන්නේ face recognition device එකක් නිසා මේක built in කැමරාවක් තියෙනවා. ඒක ඒතර අපිට ඕන නම් ඒකත් normally recording වලට NVR එකකට add කරලා recording කරන්න උනත් පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. සාමාන්‍ය කැමරාවක් විදිහටමයි වැඩ කරන්නේ. ඒතර ඔයාලට කවුරු හරි කිව්වොත් එම් මග් ගාව තියෙනවා face recognition access control device එකක්. ඒකේ තියෙනවා built in කැමරාවක්. ඒක NVR එකට add කරලා record කරන්න පුළුවන්ද කියලා? පුළුවන්. ඔයාලට මේක record කරන්න පුළුවන්. එතකොට area කියන තැනට ගියාට පස්සේ අපිට ওই ටික බලා ගන්න පුළුවන්. ඊළඟට මම යනවා දැන් අපි device එක add කරන විදිය බලලා ඉවරයි. අපි දැන් බලන්න යන්නේ කොහොමද මේ access schedule එකක් සහ basic settings ටික හදාගන්න කියලා. ඉතින් ඒ ටික හදාගන්න අපි දැන් අපිට යන්න පුළුවන් access control වල basic settings කියලා තියෙන මේකට. එහෙම නැත්නම් ඔයාලට යන්න පුළුවන් අපි access control home page එකට ගියොත් එතනක් තියෙනවා වම් පැත්තේ තියෙනවා ආයේ basic settings කියලා. එහෙම නැත්නම් මෙතන තියෙන access schedule template කියන දණත් ඒකමයි. ඒතර basic settings වලට ගියාට පස්සේ ඔයාලට පේනවා access schedule template කියන එක තියෙනවා. එතන මේ template එක ඔයාලට අවශ්‍ය template ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. මේක support කරන template ප්‍රමාණය data sheet එකේ mention කරලා තියෙනවා. මට මතක විදිහට 512ක්. එතකොට ඔයා template එක හදනකොට මෙතනින් add කරලා දෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම දානවා general office work time කියලා. ඒතර මේ සාමාන්‍ය office වැඩ කරන ටික. ඒතර මට පුළුවන් authorize කියන එක click කළා මෙතනදී. authorize වෙන hours ගන්න මේව enter කරන්න. enter කළා මෙතනින් මට දාගන්න පුළුවන් වෙලාවක් ඒකේ. මෙතනදී උදේ කීයටද කියලා ඒ වෙලාව දාගන්න පුළුවන්. උදේ අපි හිතමු 8යි කියලා. උදේ මෙතන trigger එක ඇඳගත්තා නම් ලේසි වාක්‍යෙලින්ම 8 range එකේ ඉඳලා වගේ 8 range එක කියන්නේ මේක ඉරේස් කරමු 8 කියන්නේ මෙතන ඊට පස්සේ authorize කියන තැන ඇවිල්ලා මට දාන්න පුළුවන් හවස
6 වෙනකන්. එතකොට මේක රේන්ජ් එක ඔයාලට පේනවා. තව ටිකක් වැඩි කරගමු අපි. පැය භාගයේ ස්ලොට් වගේ තමයි තියෙන්නේ. එතකොට ඔයාලට විනාඩි ගාන වෙනස් කරනවා නම් වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට ඔයාලට හදා ගන්න පුළුවන්. හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඒකම රෙප්ලිකේට් කරන්න අනිත් දවස් වලටත්. උදාහරණයක් විදිහට අපි ගමුකෝ සති දවස් 5 විතරක් වැඩ කරන ඔෆිස් එකක් නම් මේ විදිහට තමයි ඉන්නේ. සන්ඩේ නෑ. සන්ඩේ ටික වයින් කරගන්නවා. සති දවස් 5 උදේ 8 මේ වෙලාව. ඊළඟට හොලිඩේස් තියෙනවා නම් හරි ඒ දවස් වලට අපි ඇක්සස් දෙන්න ඕනේ නෑ. කියන්නේ හොලිඩේ එකක් කියන්නේ නිවාඩු දවසක්. ඒකට ඔයාලට හොලිඩේ ටිකත් මෙතනදී ඇඩ් කරන්න පුළුවන්. එතකොට දවසක් ඇඩ් කරන්න ඔප්ෂන් එක තියෙනවා. දවස් ගොඩක් ඔයාලට අවශ්‍ය කරන්න ඕන නම් ඔයාලට ඒකත් ඇඩ් කරන්න පුළුවන්. මම ඒක පෙන්නන්නම්. ඊළඟට මේ විදිහට අපි ෂෙඩියුල් එක ක්‍රියේට් කරාට පස්සේ අපිට පස්සේ මේ ෂෙඩියුල් එක වැදගත් වෙනවා ඩිවයිස් එකකට අපි assign කරනකොට මෙන්න මේ ඩිවයිස් එක ඇතුළත අපිට කියන්න පුළුවන් වැඩ කරන්න කියලා නැත්නම් access permission දෙන්න කියලා. ඊට අමතරව තව පොඩි general settings ටිකක් තියෙනවා. මේ general settings වල පළවෙනි එකක් තමයි apply to device schedule කියන option එක. මේක සාමාන්‍යයෙන් අපිට server එකක fixed time එකකට automatically තියෙන changes ටික apply කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අලුතෙන් user කෙනෙක් add වෙන්න පුළුවන්, තියෙන access control device එකක් වෙනස් වෙන්න පුළුවන්. එතකොට permission access level එක වෙනසක් වෙන්න පුළුවන්. ඒවා automatically apply වෙන්න හදන්න පුළුවන් දවසේ fixed වෙලාවක. එහෙම නැත්නම් අපිට යම්කිසි frequency එකකට පැයෙන් පැයට පැය දෙකෙන් දෙකට ඒ වගේ ඒක on කරගන්න පුළුවන්. ඊළඟට record synchronize වෙන එකත් අපිට schedule කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේක automatically real time push වෙනවා. හැබැයි අපිට ආපහු resynchronization එකක් කරන්න පුළුවන් මොන හරි මිස් වෙච්ච රෙකෝඩ් එකක් තියෙනවා නම් ඒක අවශ්‍ය වෙලාවකදී network එක අපි හිතමු disconnect වෙලා කියලා device එකකින් ඉඳන් එන data එකක් access control data එකක් system server එකට ආවේ නැති වුණොත් අපිට පුළුවන් schedule synchronization එකක් කරන්න. ඊළඟට අපිට පුළුවන් settings apply කරනකොට කවර user කෙනෙක් එයාට password එක ගහන එක enable කරන්න. මේකෙන් අපිට ensure කරන්න පුළුවන් කවර වෙන කෙනෙක් ඇවිල්ලා යාගේ login එකෙන් log වෙලා ඉන්න වෙලාවක settings වෙනස් කරේ නැහැ කියන එක. මොකද අනිවාර්යෙන් passwords ගන්න එන නිසා. ඒ option එකක් දැන් අලුත් version එකේ තියෙනවා. ඊළඟට සාමාන්‍යයෙන් අපි device එකක් ගත්තට පස්සේ device එකේ යම් කිසි events automatically වෙනවා. ඒ කියන්නේ access related events. දැන් උදාහරණයක් විදිහට කවුරු කෙනෙක් device එක tamper කරොත් ඒ කියන්නේ ගලවන්න හැදුවොත් එහෙම. නැත්නම් කවුරු කෙනෙක් ඒක arm disarm කියන එක මම කියන්නම්. power disconnect වුණොත් offline ගියොත් නැත්නම් බැටරි එකක් තියෙනවා ඒක disconnect කරොත් මේ වගේ ගොඩක් ඔයාලට පේනවා events 88ක් මෙතන තියෙනවා. මේ 88ම ඔයාලට alerts ගෙන්න ගන්න පුළුවන්. දැන් by default මේ ඔක්කොම enable වෙලා තියෙනවා. ඊළඟට access point එක සම්බන්ධ දේවලුත් ඔයාලට තියෙනවා device එකක් lock වුණොත් unlock වුණොත් doorbell එක ring කරොත් ඔය වගේ අපිට තියෙනවා events. by default මේ ඔක්කොම enable වෙලා තියෙනවා. ඊළඟට normal access events ටිකක් උතවර බලා ගන්න පුළුවන් කාඩ් එකෙන් access ගත්තොත් face එකෙන් ගත්තොත් fingerprint එකෙන් ගත්තොත් මේවත් by default enable වෙලා තියෙනවා. ඊට abnormal ඒවාත් තියෙනවා. සමහරවිට එකම කාඩ් එක multiple try කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එකම fingerprint එක multiply try කරනවා වෙන්න පුළුවන්. ඒ වගේ අපිට මේ හැම එකක්ම event එක by default enable වෙලා තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් disable කරගන්න පුළුවන්. ඊළඟට access control device එකට පුළුවන් call එකක් ගන්න. ඒ කියන්නේ ගොඩක් අපේ modern Minmo series එක වගේ ගත්තොත් එහෙම ඔයාලට බොහොම ලේසියෙන් device එකේ ඉඳලා අපිට call කරන්න පුළුවන්. මේ call කරන option එකේදී user කෙනෙක්ට call එක receive වෙන්න හදන්න පුළුවන්. එයාට computer එකෙන් ඒක answer කරලා communicate කරන්නත් පුළුවන්. ඒතර මෙතනදී අපිට පුළුවන් call recipient කවුද කියලා user select කරන්න. දැන් මම admin විතරක් system එකේ ඉන්න නිසා මට admin විතරයි select කරන්න දෙන්නේ. ඔයාලා operator කෙනෙක් ඉන්නවා නම් එයාගේ නමින් user එකක් create කරලා මෙතනින් add කරන්න පුළුවන්. එතකොට control client එක මේ දැන් අපි ඉන්නේ web client එකේ control client එක පාවිච්චි කරනකොට ඒ user log වෙලා එයාට ඒ call එක directly ගෙන්න ගන්න පුළුවන්. ඒතර උදාහරණයක් විදිහට අපිට හදන්න පුළුවන් scenario එකක් door එකක් තියෙනවා door එක lock කරලා තියෙන්නේ. එළියේ ඉඳන් අපිට device එකෙන් call කරන option එක හදලා තියලා තියෙනවා. receptionist call එක කරනවා. receptionist ඇතුළට ගන්න කලින් අහනවා මොකක්ද ආපු කාරණේ කියලා අර අත්‍යවශ්‍යම කෙනෙක් නම් ඇතුළට ගන්නවා වගේ අපිට setup එකක් හදලා දෙන්න පුළුවන්. ඒතර ඔය ටික තමයි මූලික වශයෙන් basic configuration වල අපිට කතා කරන්න තියෙන්නේ. तर schedule එක අපි කතා කරා basic settings ගැන කතා කරා. මේ ටික අපි කතා කරාට පස්සේ අපිට ඊළඟට ඉතුරු වෙනවා ටිකක් වැදගත් එක. ඒක තමයි person management කියන module එක. දැන් person කියන එක access control වල
වැදගත් මොඩියුල් එකක් අපිට මෙතනින් යන්න පුළුවන් all modules වල access control යටතේ අපිට බලන්න පුළුවන්. අපි ගියොත් access control overview එකට ගියොත් මෙතනින් යන්න පුළුවන් person කියන මොඩියුල් එකට ඒ එක විදියක්. එහෙම නැත්නම් ඔයාලට යන්න පුළුවන් ආපහු menu එකෙනුත් general resource යටතේ. නැත්නම් all modules පැත්ත ගියත් මෙරක් තියෙනවා person කියන මොඩියුල් එකේ separate මොඩියුල් එකක් අපිට යන්න පුළුවන්. මෙතනදී ප්‍රධාන කාර්යය තමයි access දෙන persons ලා. ගොඩක් වෙලාවට මෙතනදී ඔයාලට එන ප්‍රශ්නයක් තමයි සමහර කට්ටිය visitors ලා ඉන්න අවස්ථා තියෙනවා. සමහර කට්ටියගේ අවස්ථා තියෙනවා company එකක staff එකක් ඉන්න අවස්ථා. දැන් මෙතනදී persons කියලා අදහස් කරන්නේ staff එකට. visitor නෙවෙයි. visitor management වලට වෙනම අපේ තියෙනවා වෙනම module එකක් visitor කියලා. දැන් visitor management පැත්ත වෙනම අපි කතා කරන්න ඕනේ topic එකක්. මොකද අපි මෙතනදී visitor කෙනෙක්ව check in කරන්න පුළුවන්, check out කරන්න පුළුවන්, කලින් manager කෙනෙක්ට request කරන්න පුළුවන්. ඊට පස්සේ receptionist details එකතු කරගන්න පුළුවන්. අපේ visitor terminal කියලා device එකක් තියෙනවා. ඒක පාවිච්චි කරලා අපිට පුළුවන් ඕන නම් temperature screening කරන්න, check in කරන්න, check out කරන්න, ඔය වගේ card issue කරන්න, ඔය ඔක්කොම එක යන system එකක්, complete visitor management system එකක් තියෙනවා. එතකොට ඒකට access control සම්බන්ධයි. මොකද අපි දැන් visitor කෙනෙක් ආවට පස්සේ යාට finance එකට විතරයි නෑ යන්න ඕනේ. ඔයා finance එකේ door එකට විතර access දෙන්න ඕනේ. හැම door එකටම access දෙන්න ඕනේ නෑ නේ. එතකොට card එකක් issue කරන්න පුළුවන්. එහෙම නැත්නම් face එක උනත් දෙන්න පුළුවන්. එතකොට ඒ visitor management පැත්ත තනිකරම වෙනම module එකක්. මේ අපි කතා කරන්නේ person කියලා වාගේ permanent staff එකක්. ඒ කියන්නේ company එකේ එදිනෙදා නිතර එන කට්ටිය. එතකොට මේක add කරන්න කලින් වම් අත පැත්තේ ඔයාලට පේනවා අපිට පුළුවන් අපේ organization structure එක create කරගන්න. මෙතනදී ඔයාලට group කරලා හදා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට finance කට්ටිය එක group එකකට. ඒ වගේ. එතකොට මෙතන finance කියලා group එකක්. එතකොට finance යටතේ ඕන නම් තව එකක් හදා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම දානවා recovery කියලා recovery. ඔය වගේ අපිට company එකේ structure එක මෙතනදී enter කරගන්න පුළුවන්. මෙතනදී multiple company තියෙන්නත් පුළුවන්. ඒක ගැටලුවක් නෑ. මේක structure කරගන්න තරමට ඔයාලට ලේසි. උදාහරණයක් විදිහට finance එකට access දෙන්න ඕනේ finance කට්ටියට විතරයි නම් ඔයාලට finance කට්ටියගේ නමින් group එකක් හදන එක ලේසි. එතකොට ඔයා project එක හදන ගන්නකොට project එකක් access control project එකක් specially කරනකොට ඔයා customer ගෙන් අහන්න ඕනේ මූලික ප්‍රශ්නයක් තමයි permission දෙනකොට මොන group වලටද permission දෙන්නේ? ඒ group වලට මොන doors වලටද permission දෙන්නේ? උදාහරණයක් විදිහට finance කට්ටියට finance එකට විතරයි නම් නැත්නම් security office එකට security කට්ටියට විතරයි නම් අන්න ඒ වගේ ඔයාට ඒ idea එක තියෙනවා. ඒකට structure කරලා හදාගත්තම හරිම ලේසි. ඊළඟට මේකට employee කෙනෙක් add කරන එකත් හරිම ලේසි. මෙතනින් ගිහිල්ලා add කරන්න පුළුවන්. ඔයාට පේනවා add කරන්න ගියම ගොඩක් information මෙතන තියෙනවා. මම මුලින් ඉඳන් ටිකක් කියාගෙන යන්නම්. මුලින්ම ඔයාට ID එකක් auto generate කරලා දෙනවා software එකෙන්. ඔයාට ඕන නම් ඔයාගේ automatic duplicate වෙන්නේ නැති ID එකක් මොන හරි තියෙනවා. national ID එක වෙන්න පුළුවන්, EPF number එක වෙන්න පුළුවන්. ඒක පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් මෙතනින් ඔයා group එක මොකක්ද කියලා select කරන්න පුළුවන්. එතනදී ලොකු group එකක්, ඒ කියන්නේ තියෙන hierarchy එකේ තියෙන උඩම group එක යටතේ දාන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. නැත්නම් යටම group එක යටතේ දාන්න පුළුවන්. ඊට first name, last name ඔයා enter කරන්න ඕනේ. මේ විදිහට ඔයාට gender එක select කරගන්න පුළුවන්. ඊට අමතරව skin surface temperature කියන එක අපිට average configure කරලා තියන්න පුළුවන්. මෙයාගේ average skin temperature එකක් මේ ගණන් කියලා. හැබැයි ඒක අත්‍යවශ්‍ය නැහැ. ඔයාට අත්‍යවශ්‍ය හැම එකක්ම ඉස්සරහින් මේ රතු පාට තරුවක් දාලා තියෙනවා. ඒතර ඔයාට පේනවා ID එකයි person group එකයි effective period එකයි විතරයි අත්‍යවශ්‍ය. අනිත් details optional. ඔයාට අවශ්‍ය නම් විතරයි පුරවන්න ඕනේ. ඉතින් මෙතනදී effective period කියලා අදහස් කරන්නේ ඔයා සාමාන්‍යයෙන් මේ access permission එකක් මොන හරි දෙනවා නම්, ඒ කියන්නේ මේ user ට මොකක් හරි permission එකක් system එකේ දෙනවා නම් ඒ permission එක දෙන period එක. ඊළඟට එයාගේ email එක, phone number එක, ඔය වගේ දේවල් දාගන්න පුළුවන්. ඊළඟට මෙතනදී එයාට super user කියන credential එක දෙන්න පුළුවන්. super user කියන්නේ සාමාන්‍යයෙන් අපිට ගන්න පුළුවන් අපි ගත්තොත් අපි ඉස්සර කතා කරනවා, දැන් අදම කතා කරනවා access control වල advanced options. එතනදී කියලා තියෙනවා anti passback, ඊළඟට remain locked, first person authorization වගේ දේවල් rules අපිට හදන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම එකක් ගන්නම්කෝ. first person authorization කියන්නේ මම
ඔෆිස් එකේ මැනේජර්ව දාලා තියෙනවා ෆස්ට් පර්සන් විදිහට. එයා ඇතුළට යනකම් වෙන කාටවත් යන්න බෑ. එයා ඇවිල්ලා ඉන් ගහලා යන්න ඇතුළට යන්න ඕනේ. අන්ලොක් කරගෙන යන්න ඕනේ. ඊට පස්සේ අනිත් කටට අන්ලොක් කරන්න පුළුවන්. ඒ වගේ එකක්. හැබැයි මේ සුපර් යූසර් කෙනෙක් දැම්ම අපි හිතමුකෝ දැන් අපේ කම්පැනි එකේ ඉන්නවා ෆයිනෑන්ස් එකේ ෆයිනෑන්ස් මැනේජර්. එයාගේ යටතේ වැඩ කරන ටික ඉන්නවා. ඊට කම්පැනි එක ඕන ඉන්නවා. කම්පැනි ඕන අපි දාන සුපර් යූසර් එකට. එතකොට කම්පැනි ඕනට අදාළ නැහැ ෆයිනෑන්ස් මැනේජර් ආවද නැද්ද? එයාට ඕන වෙලාවක අන්ලොක් කරලා ඇතුළට යන්න පුළුවන්. හැබැයි අනිත් හැමෝටම ෆයිනෑන්ස් මැනේජර් එකක් ඉන්නවනේ. අන්න ඒකයි සුපර් යූසර් කියන එකේ වෙනස. ගොඩක් වෙලාවට ඔය අපි දාන ස්පෙෂල් රූල්ස් සුපර් යූසර් අදාළ වෙන්නේ නැහැ. එයාට ඕන වෙලාවක ඇතුළට යන්න පුළුවන්. තව උදාහරණයක් තමයි අපි දාලා තියෙන හොලිඩේ ෂෙඩියුල් එකක් දැම්ම කියමුකෝ. අද නිවාඩු දවසක්. ඉතින් අද කාටවත් ඇක්සස් නැහැ. හැබැයි සුපර් යූසර් කෙනෙක් දැම්මොත් එයාට ඕන වෙලාවක මේක අන්ලොක් කරගෙන යන්න පුළුවන්. ඒක තමයි පර්මිෂන් එක. ඊළඟට අපිට ගත්තොත් එimhe extended access කියන්නේ සාමාන්‍යයෙන් මෙයා අපි දන්නවා ඩෝ එකක් අපි අන්ලොක් කරාම සාමාන්‍යයෙන් තප්පර ගානකින් ඒක ලොක් වෙනවා. අපිට settings වලින් හදන්න පුළුවන්. හැබැයි හිතන්නකො අපි disable කෙනෙක් යන්නේ යාට දොරෙන් හරහා යන්න ටිකක් අමාරුයි. ඒ කියන්නේ ඒ වගේ වෙලාවට අපිට පුළුවන් extended access දෙන්න. ඒතකොට එයාට සාමාන්‍ය කාලේ වලට වැඩි කාලයක් ඩෝ එක අන්ලොක් වෙලා තියෙනවා. ඒ කියන්නේ disable කෙනෙක්ට වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට device admin කියන option එක දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් IT කෙනෙක් කියමුකෝ එයාට device එක ඇතුළට ලොක් වෙලා ඒකේ තියෙන settings හදන්න පුළුවන්. device එකක් අපි ගත්තොත් එහෙම high precision devices වල ඔයාලා දන්නවා සමහර ඒ වගේ built in screen එකක් තියෙනවා. touch screen එකක් තියෙනවා. menu එකක් තියෙනවා. ඉතින් මේ user device admin කියලා දැම්මොත් එයාට දෙන්න පුළුවන් කෙලින්ම device එකට log වෙලා settings හදන්න වෙනස් කරන්න. සහ එතකොට අනිවාර්යෙන්ම pin code එකක් දෙන්න ඕනේ. මේ pin code එක තමයි එයා පාවිච්චි කරන්නේ. ඊට අමතරව ඔයාලට මොන හරි remarks දාගන්න ඕන නම් දාගන්න පුළුවන්. ඊළඟට access level එකක් ඔයා මේ වෙනකොටත් create කරලා තියෙනවා නම් මෙතනින් assign කරන්න පුළුවන්. ඒ කියන්නේ personව create කරන වෙලාවෙම access level එකට assign කරන්න පුළුවන්. දැන් තාම මම මොකද create කරලා නැහැ. ඉතින් එහාට ගිහිල්ලා මේ ඇවිල්ලා shift schedule කියන්නේ ඇත්තටම attendance පැත්තට යන එකක්. ඒක අපි වෙනම කතා කරනවා attendance කොහොමද මේක කරන්නේ කියලා. face comparison group එකක් කියලා තියෙන වෙනම එකක්. ඒක AI පැත්තේ. මෙයා මොකක් කරේ face comparison group එකකට දානවා නම් ඒක dockstation group කියන්නේ වෙනම concept එකක්. ඒක අපේ mobile camera වලට එන resident information කියන වෙනම එකක්. ඒක intercom systems වලට එන. ඒතකොට ගොඩක් වෙලාවට මේවා පාවිච්චි වෙන්නේ නැහැ. මේ අද දවසේ අපි කතා කරන්නේ නැහැ. පාවිච්චි වුණාට අපි අද mainly අපි කතා කරන්නේ basic information සහ access level කියන එක. ඊළඟට තව දෙයක් අපි කියන්න ඕනේ. මෙතනදී credential management කියලා තියෙනවා මම කතා කරපු දෙයක්. credential management එකෙන් ඔයාලට පුළුවන් සම්පූර්ණ මෙයාගේ credentials set කරගන්න. උදාහරණයක් විදිහට card එකක් add කරගන්න. card එකක් add කරනවා නම් ඔයාලට card issue එකක් ඇති. ඒ issue එක පාවිච්චි කරලා නැත්නම් enrollment station එකක් ගහලා කෙලින්ම scan කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් දැන් ඔයාගේ තියෙන card reader එක පාවිච්චි කරලා දැන් මගේ card reader එකක් තියෙනවා. ඒ reader එක පාවිච්චි කරලා කෙලින්ම card එකක් read කරගන්න. එතකොට නැත්නම් ඔයා card number එක දන්නවනම් ඔයාට card number එක විතර manually enter කරන්නත් පුළුවන්. ඔය විදිහට card එක්කෙනාට එකට වඩා add කරන්න පුළුවන් හැකියාව තියෙනවා මේකෙදි. ඊළඟට fingerprint එකත් record කරන්න පුළුවන්. ඔය විදිහට fingerprint එක මම record කරලා පෙන්නන්න. දැනට fingerprint record කරන්න පුළුවන් device එකක් බලන්න පුළුවන්. ඔයාට මෙහෙම මෙතන configuration කියන තැනට දැම්මට පස්සේ ඔයා ගාව USB reader එකක් තියෙනවා. USB reader එකක් පාවිච්චි කරන්න පුළුවන්. enrollment station එකක් තියෙනවා. ඒක පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් දැනට තියෙන device එකක්. දැන් මම device එක add කරලා තියෙන device එක තියෙනවා. මම ඒක පාවිච්චි කරනවා. ඒක පාවිච්චි කරලා වඩ පුළුවන් register කරන්න. මෙතනදී device එකෙන් මට දෙනවා ඔයාලට පේනවා මේ වගේ අපිට device එකෙන් fingerprint එක collect කරගන්න පුළුවන්. ඊළඟට special credentials මොන හරි අවශ්‍ය නම්. එතනදී special credentials කියලා අපි කතා කරන්නේ කාඩ් එකක් ගත්තා තියෙනවා අපිට දෙකක් තියෙනවා. එකක් තමයි duress අනිත් එක dismiss. දැන් සමහර අවස්ථාවලදී අපිට ගොඩක් වෙලාවට මේක වැදගත් වෙන්නේ ගොඩක් high security area එකක වගේ වා setup කරලා තියෙනවා. කවුරු කෙනෙක් ඇවිල්ලා ඔයාට කියනවා ඔළුවට තුවක්කුවක් තියලා දොර අරින්න. එතකොට ඔයාට හදාගන්න පුළුවන් උදාහරණයක් විදිහට හිතන්නකෝ fingerprint එකේ වම් අතේ fingerprint එක හදා ගන්නවා normal අවස්ථාවේදී access ගන්න. දකුණු අතේ fingerprint එකක් හදා ගන්නවා duress එකකදී ගන්න. දැන් මම මෙතන පාරක් මගේ fingerprint එක collect කරන්න. duress එකකදී collect කරන්න අපිට හදා ගන්න පුළුවන්. මෙතනදී special credential එකේ තියෙන benefit එක තමයි කවුරු කෙනෙක් මේ duress එකක දැම්මොත් එතනදී යාට ගොඩක් වෙලාවට අර door එක unlock වුණාට අපිට center එකට alarm එකක් එනවා මේක duress යටතේ. ඒ කියන්නේ කවුරුයි force කරලා unlock කරපු එකක් කියලා. ඒ වගේ අපිට special credentials මෙතන පාවිච්චි කරන්නත් පුළුවන්. ඊළඟට ඔය credentials ටික දාගත්තට පස්සේ මෙතන පෙන්නනවා ආගේ තියෙන credentials කොච්චරද කියලා fingerprint
ඩියුරස් ෆින්ගර්ප්‍රින්ට් එක මොකද්ද ඒ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට ඔයාලට පිටර පික්චර් එකක් වාගේ අප්ලෝඩ් කරගන්න පුළුවන්. ෆේස් රෙකග්නිෂන් ඩිවයිස් එකක් උනත් නැතත් ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඩිවයිස් එකෙන් ඩිරෙක්ට්ලි ෆොටෝ එක කැප්චර් කරනවා නම් එහෙමත් පුළුවන්. වීඩියෝ ඉන්ටර්කම් ඩිවයිස් එකකිනුත් පුළුවන්. එන්රෝල්මන්ට් ස්ටේෂන් එකකිනුත් පුළුවන්. මෙතන අපිට ඩිවයිස් එක සිලෙක්ට් කරලා කැප්චර් කරාම ඩිවයිස් එකේ එනවා ප්‍රොම්ප්ට් එකක්. ඒකෙන් ඔයාලට එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට built in webcam එකෙන් පික්චර් එකක් ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් ෆොටෝ එකක් ගහලා අප්ලෝඩ් කරන්න. මෙතනදී face recognition වලට ඔයාලා පාවිච්චි කරනවා නම් ගොඩක් වෙලාවට ID card එකකට ගහලා ෆොටෝ එකක් වගේ හොඳ ෆොටෝ එකක් ගහලා අප්ලෝඩ් කරන එක තමයි හොඳම වැඩේ. මොකද face recognition එකේ accuracy එක සහ අපේ speed face recognition වෙන්න අපිට අනිවාර්යෙන් හොඳ quality picture එකක් තියෙන්න ඕන. ඒතර ඔය ටික තමයි අපිට මූලික වශයෙන් අපිට තියෙන්නේ. ඉතින් මේ person කෙනෙක් තනි person කෙනෙක් add කරනකොට මේක හැම වෙලෙම පාවිච්චි කරන්න බෑ. ස්පෙෂලි අපි ප්‍රොජෙක්ට් එකක් කරලා පටන් ගන්න වෙලාවට පාවිච්චි කරන්න බෑ. පර්සන්ස්ලා 1000ක් වගේ ඉන්නවනම් අපිට බෑ එකපාර ගිහිල්ලා මේ 1000ක් 1 by 1 ක්‍රියේට් කරන්න බෑනේ. එතකොට අපිට පොඩි ගැටලුවක් තියෙනවා. ඒකට ඔප්ෂන් එකක් තමයි අපි දීලා තියෙනවා මෙතන import කරන ඔප්ෂන්ස් කීපයක්. එකක් තමයි Excel ෆයිල් එකකින් ඔයාලට import කරන්න පුළුවන්. මේ ටෙම්ප්ලේට් එකක් තියෙනවා. ඒ ටෙම්ප්ලේට් එක download කරලා ඔයාලට ඒක instruction විදිහට මේක import කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් domain එකක ඒ domain කියලා අදහස් කරන්නේ active directory එක. ඔයාලා මේකට configure කරලා තියෙනවා active directory එක. ඒ කියන්නේ ගොඩක් companies වල අපි දන්නවා Windows active directory එක පාවිච්චි කරනවා. ඔයාලට කෙලින්ම active directory එකේ තියෙන personsලා pull කරලා ගන්න පුළුවන්. ඒතකොට කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. එයාලා directly මේකට add වෙනවා. ඔයාලට බොහොම ලේසි integration එකක් කරගන්න. අපි පළවෙනි දවසේ training එකේදී අපි කිව්වා active directory එකක් set up කරගන්න විදිය ගැන මූලික දවසක් දුන්නා. ඉතින් ඔයාලට එතනින් පළවෙනි වීඩියෝ එක check කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා device එකේදී register කරනවා නම් device එක අපි දන්නවා local menu එකේ ඔයාලට පුළුවන් person කෙනෙක්ව create කරන්න. ඒ create කරපු person ලා ඔයාලට පැත්තෙන් ඇදලා ගන්න පුළුවන්. හැබැයි අපි Higgs Central වලදී recommend කරන්නේ මේ device එකෙන් person කෙනෙක්ව import කරන option එක. ඔයාලා අනිවාර්යයෙන්ම Excel එකට දාලා upload කරන එක තමයි නැත්නම් Active Directory එක පාවිච්චි කරන එක තමයි හොඳම වැඩ. ඉතින් වරුණ මම හිතනවා කට්ටියට අදහසක් එන්නේ නැති කියලා කොහොමද personsලා import කරන්නේ කියලා Higgs Central එකට. අපි බැලුවොත් එම IVMS එකයි මේකයි අතර ගත්තම පොඩි අපිට ටිකක් ඇඩ්වාන්ස් වෙනස්කම් ටිකක් පේනවා නේද පැහැදිලිවම. ඔව් මෙතන බලන්න මෙතන සාමාන්‍ය active directory වගේ option එකක් IMS එකට අපිට හම්බෙන්නේ නැහැ නේ. active directory එකේ වගේ options මෙතන advanced features වගේක් තියෙනවා IVMS එකත් එක්ක compare කරද්දී නේද? අනිවාර්යයෙන්. ඊළඟට අපිට මේ තව option එකක් මෙතන තියෙනවා එකපාර photos ටික bulk import කරන්නත් පුළුවන්. හිතන්නකෝ staff එකේ ඉන්න photos ඔක්කොම කට්ටියගේ photo එකපාර ගහලා ඔයාලට පුළුවන් ඒක එකපාර bulk import කරන්න. ඒක මම හිතන්නේ ගොඩක් lazy option එකක්. මෙතනදී ඔයා ඔක්කොම files ටික මේ support කරන format එක තියෙනවා. ඒ ටික ඔක්කොම දාලා zip කරන්න ඕනේ. zip කරලා ඔයා ගොඩක් වෙලාවට photo එක rename කරන්න ඕනේ employee ගේ ID එක. employee ID එක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් first name එකතු කිරීම last name underscore id ඔය කියන option එකට මේ දීලා තියෙන rule එක විදිහට ඔයාලට rename කරලා මෙතනදී group එක ඔයා select කරලා ඔයාලට import කරන්න පුළුවන් සහ quality එක verify කරගන්න පුළුවන් device එකකින්. එතකොට මොන හරි photo එකේ issue එකක් තියෙනවා නම් quality වල ඔයාලට ඒකත් verify කරලා එතන rejection එකක් කරගන්නත් පුළුවන්. ඉතින් එකපාර bulk upload කරනවා නම් photos සහ employees ලා කියන දෙකම upload කරන්න පුළුවන් සහ ඔයාලට මේ department ඔක්කොටම එකපාර upload කරන්නත් පුළුවන්. එක ගැටලුවක් නැහැ. upload කරන template එක ඔයාලට department එක mention කරන්න පුළුවන්. ඊළඟ self registration කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාලට QR එකක් තියෙනවා. ඔයාලගේ company එකේ deploy කරන තැන ඔයාලට ඕන නම් මේ QR එක දාන්න පුළුවන්. ඒතර මේ web address එකට තමයි යන්නේ මේ QR එක scan කරාට පස්සේ. එතනින් ඔයාලට self registration එකක් තියෙනවා. ඒ self registration කරොත් persons to be reviewed කියන තැන ඔයාලට පෙන්නනවා approve කරන්න පුළුවන්. ඒ කියන්නේ system admin ට පුළුවන් ගිහිල්ලා register වෙලා ඉන්න කට්ටියව approve කරන්න. ඉතින් මේකත් ගොඩක් ලේසි. සාමාන්‍යයෙන් employees ලාට ඉස්සෙල්ලාම self register වෙන්න කියනත් අපිට පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. ඒ option එක අපිට තියෙනවා. ඊළඟට අපිට මෙතන additional information දාගන්න අවශ්‍යයි. සමහර වෙලාවට HR එකෙන් අහන්න පුළුවන් අපිට මේ employee ගේ තව additional විස්තර අපිට තියාගන්න ඕනේ කියලා. ඉතින් එයාට මෙතනදී custom information ඔයාලට add කරගන්න පුළුවන්. ඒක public සහ private කියන දෙකටම category දෙකකට දාගන්න පුළුවන්. ඉතින් එතකොට private කියලා අදහස් කරන්නේ
සාමාන්‍යයෙන් අපි person ට අදාළ additional information එතකොට ඒ information අපිට මෙතනදී නම් දාන්න පුළුවන් සහ මොනවාද number එකක්ද මේක text එකක්ද single selection එකක්ද single selection එක මොකක්ද option එක උදාහරණයක් විදිහට අපිට ගන්න පුළුවන් එයාගේ meal preference එක උදාහරණයක් විදිහට meal preference කියන එක මම ගන්නම් මෙතනදී ඉතින් අපි අපිට මේක දාන්න පුළුවන් මට option එකක් විදිහට single selection එකක් විදිහට දාලා මට option එක add කරන්න පුළුවන් උදාහරණයක් විදිහට vegetable vegetarian ඔය වගේ මම ගොඩක් කල් වෙලා ගන්නෙ නෑ ඔය වගේ අපිට options ටික add කරන්න පුළුවන් ඔය වගේ add කරන්න පුළුවන් මේ වගේ add කරාට පස්සේ අපිට employee create කරන තැන මේ option එක select කරන්න එනවා ඒ වගේම අපිට public information මොනවද දාගන්නත් පුළුවන් එතකොට අපිට ඒවා public display වෙන්න හදලා තියෙනවා ඉතින් ওই ටික තමයි සාමාන්‍යයෙන් additional information අපි දානවා නම් දාන්න තියෙන්නේ එතකොට අපි create කරගන්න additional information වලට බලා ගන්න පුළුවන් මේ තියෙන meal preference කියන එක දැන් මෙතන select කරන්න option එකක් විදිහට ඇවිල්ලා තියෙනවා ඉතින් ඔයාලට මේ form එක මේ විදිහට additional information දාලා customize කරගන්න පුළුවන් ඉතින් ඒකට customer ඉල්ලන මේ දීලා තියෙන විස්තර වලට අමතරව මට තව වැඩිපුර විස්තර අවශ්‍යයි කියලා ඔයාලට ඒකත් පුළුවන් මෙතනදී define කරන්න දැන් මෙතන පොඩි ටික් එකක් තියෙනවා include sub group කියලා මේ ටික් එක දැම්මොත් මේ group එකේ යටතේ ඉන්න පොඩි groups වල ඉන්න කට්ටියත් ඒ කියන්නේ පහළ ඉන්න කට්ටිය ඔක්කොම එකතු කරලා පෙන්නනවා. හැබැයි මේක දැම්මේ නැත්නම් ඔයාලට පෙන්නන්නේ මේ all persons කියන එකේ විතරක් ඉන්න කට්ටිය. ගොඩක් අයට මේක දාගෙන තියාගන්න හොඳයි. ඒතර මේ කම්පැනි එකේ ඉන්න ඔක්කොම එකපාර ඔයාලට බලා ගන්න අවස්ථාවක් ආවොත් මෙතනින් බලා ගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා filter option එක. ඔයා person කෙනෙක් create කරගත්තට පස්සේ ඔයාලට මේකේ filter කරන්න පුළුවන්. name එකෙන්, ID එකෙන්, card එකෙන් සහ ඒක reset කරන්න පුළුවන්. ඊළඟට මේ filter menu එක තව පොඩ්ඩක් extend කරන්නත් පුළුවන්. card නැති කට්ටිය කවුද? face නැති කට්ටිය කවුද? නැත්නම් ගොඩක් කාලයකට log වෙලා නැති කට්ටිය කවුද? ඒ කියන්නේ ඔයාලට පුළුවන් time period එක දීලා මේ කාලය ඇතුළත log වෙලා නැති කට්ටිය කවුද? ඒ කියන්නේ කවුරුත් ඒ කියන්නේ office එකට ඇවිල්ලා නැති කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයාලට අවශ්‍ය නම් additional information අපි දැම්ම ඒවත් අනුව filter කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාගේ company එකේ vegetarian කට්ටිය කවුද ඉන්නේ කියලා ඔයාලට බලා ගන්න ඕන නම් ඔයා මෙතනින් filter කරලා බලන්න පුළුවන් vegetarian කවුද කියලා. ඒ වගේ දීලා තියෙනවා flexibility මේක මේ විදිහට හදා ගන්න. එතකොට ඔයාලට person කෙනෙක් ඕන විදිහට search කරන්න පුළුවන්. මම ඉතින් මුලින්ම person කෙනෙක් මම add කරන්න. මම ඉස්සෙල්ලා add කරපු එක මම හිතන්නේ save කරේ නෑ. ඒ අතරතුර මොන හරි ගැටලු තියෙනවා ඔයාලට අපිට Q&A එකට දාන්න පුළුවන්. අපේ කණ්ඩායම ලෑස්තිලා ඉන්නවා ඔයාලට support එකක් දෙන්න. සහ ඔයාලා තව දෙයක් සඳහන් කරන්න ඕනේ මේ devices ගැන කතා කරද්දී ඔයාලගේ තියෙනවා නම් ඔයාලා දාන project එකකට පාවිච්චි කරනවා නම් card විතරක් තියෙන device සහ face fingerprint ඒවත් තියෙන device. ඒ කියන්නේ mix එකක් යනවා නම් සමහර device වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි ගත්තොත් එimhe lift control එකක්. lift එකකට තියෙන control එක card විතරයි support කරන්නේ. face වත් fingerprint වත් ඒකට store කරගන්නත් බෑ support කරන්නෙත් නැහැ. හැබැයි ඔයාලට සමහර වෙලාවට ඕමනාවක් වෙයි face එකෙන් authenticate කරන්න lift control එකට. ඒතකොට ඔයා දානවා lift එක ඇතුළට face recognition terminal එක. ඒතකොට කවුරු කෙනෙක් කියලා මූණ පෙන්නපු ගමන් එයාට අවශ්‍ය තට්ටුව විතරයි button එක press කරාම යන්න හම්බෙන්නේ. ඒ වගේ option එකක් කියමු. එතකොට අපි අනිවාර්යයෙන්ම user add කරනකොට එයාට card එකක් enter කරන එක අනිවාර්යයි. ඒ card number එක duplicate වෙන්නේ නැති number එකක් වෙන්නත් ඕනේ. එතකොට ඒකෙන් වෙන්නේ අපි කියලා කවුරු කෙනෙක් face එක authenticate කරාට පස්සේ ඒ face recognition device එකෙන් card එක තියෙන reader එකට මේකේ card number එක pass වෙන එක. ඉතින් අනිවාර්යෙන් ඔයාලා project එකක් කරද්දී ඔළුවේ තියාගන්න. ඒ වගේ requirement එකක් ආවොත් අපිට අනිවාර්යෙන්ම card එකක් දෙන්න ඕනේ. ඒ card එක unique වෙන්න පුළුවන්. සමහරට මේ card number එක ඉලක්කම් 1 සිට ඉලක්කම් 20ක් දක්වා support කරනවා. මෙතන 1 to 20 digits සහ letters support කරනවා. ඉතින් ඔයාලට ඕනනම් මේ EFF number එක උනත් card එකක් විදිහට unique විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ project එකක් ආවොත්. මම මේ විදිහට මේක save කරගන්නවා. access level එක දැනට නෑ මම මේ විදිහට personව create කරගන්නවා. right. ඊට ඔතනින් මෙතනින් ඔයාලට බලා ගන්නත් පුළුවන්. මෙයාගේ credentials මොනවද කියලා. මම හිතන්නේ fingerprint එක register වෙලා නැහැ. හරි register වෙලා නේ. හරි. ඊළඟට ඔයාලට පුළුවන් මේ person මම දැන් click කර විදිහට person උඩ click කරලා අවශ්‍ය නම් ඒ person එක නැවත ගිහිල්ලා edit කරන්න. මේ විදිහට edit කරන්න පුළුවන්. right. දැන් අපි personව create කරගත්තා. දැන් ඊළඟට තියෙන්නේ
access level එක හදන හැටි. දැන් අපේ presentation එකට අපි ආවිලා බලුවත් තියෙනවා අපි summary එකක් විදිහට දැන් අපි person management කියන එක සම්පූර්ණයෙන්ම බැලුවා. දැන් අපිට තියෙන්නේ manage access level and assign access කියන part එක බලන්න. එතකොට අපි බැලුවත් ඒකේ access level එකක් හදාගන්න ඔයාලට මේ access level කියන දට යන්න. මම කිව්වා access level ගැන කතා කරද්දී access level එකක් කියන්නේ device එකයි user bind කරන තැන. તો මෙතනදී අපිට පුළුවන් add කරන access level එක මම හිතමු normal office access එක කියලා. මම දානවා office main entrance. ඊට පස්සේ මෙතනදී access point එකට වඩා තියෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ entrance එක හිතන්නකෝ lock දෙකක් තියෙනවා කියලා දෙකම උනත් select කරන්න පුළුවන්. මම මෙතනදී මගේ එක device එකයි තියෙන්නේ ඒක select කරලා මම මෙතන add කරගන්නවා. ඊළඟට මෙතන තමයි අපි template එක තෝරන්නේ. දැන් office hours වල විතරක් යන එක මට අවශ්‍ය නම් මම ඒක ඉතින් select කරගන්නවා. ඊට පස්සේ මම මෙතනදී ඔන්න ඔය ටිකයි කරන්නේ. add කරගන්නවා. දැන් office main entrance කියන එකට මගේ device එක link වෙලා ඉවරයි. මෙතන පේනවා door එකක් link වෙලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. ඊළඟට මෙතනදී මේක ඇතුළට ගිහිල්ලා මේක ආපහු වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ වෙන device එකක මේ level එකට add කරන්න ඒ ටික කරන්න පුළුවන්. මේ ටික add කරගත්තට පස්සේ ඔයාලට තියෙන assign කරන part එක. මෙතන තියෙන assign කරන්න ක්‍රම 4ක්. ක්‍රම 4ක්. access level එකට assign කරන්න පුළුවන් directly. මම access level එක තෝරවුවා. කෙලින්ම මේ access level එකට assign කරනවා person කෙනෙක්. මෙහෙම. ඒක එක ක්‍රමයක්. ඒ කියන්නේ directly person ව assign කරනවා. හැබැයි ඒක වාතයි. මේ කරදරයි. හැම වෙලේම ඇවිල්ලා access level එක හොයලා කෙනෙක් add කරනවා. නැත්තම් කෙලින්ම person tax assign කරන්න පුළුවන්. කියන්නේ කෙලින්ම person ව select කරලා අපි කියවනේ අර යට. එයාගේ access level එක add කරන්න පුළුවන් කියලා. එහෙම කරන්නත් පුළුවන්. මේ විදිහට person ව select කරලා assign කරලා අපිට දෙන්න පුළුවන් මේ access level එක මෙයාට දෙනවා කියලා. ඒක එක option එකක්. එහෙම නැත්නම් person group එකෙන් දෙන්න පුළුවන්. මේක තමයි ගොඩක්ම ලේසි. ගොඩක්ම ලේසි. දැන් උදාහරණයක් විදිහට all persons කියන group එක මම කෙලින්ම group එකට assign කරලා දානවා. office main entrance එක මම මෙතනදී assign කරනවා. එතකොට office main entrance එකට මේ all persons යට තියෙන හැමෝටම access තියෙනවා. ඊළඟට ඔයාලට ගිහිල්ලා finance entrance එක add කරාට පස්සේ finance group එක විතරක් ඔයාලට select කරලා finance එකට access දෙන්නත් පුළුවන්. ඉතින් මොන හරි මෙහෙම change එකක් ඔයා කරාට පස්සේ ඔයාලට මෙතනදී පෙන්නනවා the change access levels of person should be applied to the device. මේ කියන්නේ device එකට apply කරන්න ඕනේ මේ කරපු settings ටික. මෙතනදී ඔයාලට මේක කරදරයක් වගේ නෑ. නිතර නිතර update කරන කෙනෙක් නෑ. ඔයා දවසට එකපාරක් මේක sync කරන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේ do not prompt again today කියන එක දාලා apply later දෙන්න. එහෙම නැත්නම් ඔයාලට change කරන එක එවෙලෙම යවන්න ඕන system එකට ඔයාලට apply now කියන එක දෙන්නත් පුළුවන්. එතකොට මේක apply වෙනවා. ඔයාලට පෙන්නනවා විස්තර ටික. දැන් මේ මගේ device එකේ දැනට fingerprint එකක් තියෙන නිසා තමයි මෙහෙම එන්නේ. ඒක worry වෙන්න එපා. ඉතින් මේ විදිහට ඔයාලට data ටික sync වෙනවා එක පෙන්නනවා. ඊට පස්සේ මෙතනදී අපිට මේ හැම එකකටම ගියාට පස්සේ මේ චූටි exclamation mark එකක් දාලා තියෙනවා මොන හරි person කෙනෙක් add කරද්දි fail වුණොත් ඒක බලා ගන්න. මෙතනදී මගේ දැන් device එකෙත් මම ගිහිල්ලා menu එකෙන් register කරලා තියෙනවා user කෙනෙක්. එයාගෙත් තියෙන මේ fingerprint එකමයි. මම දැන් software කෙනෙක් add කරලා device එකට push කරනකොට එතන complete එකක් එනවා. ඒකයි මේ කියන්නේ device එකේ දැනට already ඉන්නවා කියලා. එතකොට මේ වගේ වෙලාවට ඒකයි මම කියවුවේ device එකෙන් register කරනවට වඩා software එකෙන් register කරන එක තමයි මේ වගේ project එකකදී HIX control වලදී අපි recommend කරන්නේ කියලා. ඉතින් මේ වගේ වෙලාවක ඔයාලට පුළුවන් device එකේ තියෙන data ටික clean කරන්න ඔයාලට පුළුවන් resource management එකට ගිහිල්ලා access control device යටතේ තියලා මෙන්න මේ settings icon එකෙන් device එකේ settings වලට යන්න පුළුවන්. මෙතන ඔයාලට option එකක් හම්බ වෙනවා. පහළට ගියාට පස්සේ restore default settings කියලා. එහෙම නැත්නම් මෙතන අපිට තියෙන configuration එක යටතේ ගිහලා බලන්න පුළුවන්. configuration window එකෙත් අපිට පුළුවන් බලමු restore default settings දෙන්න. මේ restore default settings දුන්නාට පස්සේ ඒකේ තියෙන benefit එක තමයි ඔයාට ආපහු නැවත IP address එක password එක set කරන්න ඕනේ නැහැ. එයා කරන් තියෙන details ටික delete කරන එක විතරයි. ඉතින් ඔයාලට මේ device එකේ settings page එකට ගිහලා තෝක කරන්න පුළුවන්. නැත්නම් මෙතනින් කෙලින්ම restore කරන්නත් පුළුවන්. ඉතින් මෙතන පෙන්නනවා සම්පූර්ණ restore කරද්දී මොනවාද අයින් වෙන්නේ කියලා. සාමාන්‍යයෙන් device එකේ username password වෙනස් වෙන්නේ නැහැ. network parameters වෙනස් වෙන්නේ නැහැ. ඔයාට ඒවා වෙනස් වෙන්න ඕන නම් මෙතන ටික් එකක් දාන්න පුළුවන්. දැම්මොත් ඒකත් වෙනස් වෙනවා. නැත්නම් මෙතනදී සාමාන්‍යයෙන් restore වෙන දේවල් ටික මෙතන mention කරලා තියෙනවා. ඉතින් මට restore කරන්න පුළුවන්.
එතකොට මගේ device එක reset වෙලා සම්පූර්ණ device එකේ තියෙන users ලාව අයින් වෙනවා. එතකොට මට ලේසි software එකේම register කරලා users ලා add කරන්න. right අපි device එක reset වෙනකම් බලමු මොකද කියලා. අපි අපේ modules වල આવත් එහෙම access level එකට මම මෙතන assign by person group කියන දන වාට තියෙන චුටි ටික් එක මේක උඩට ක්ලික් කරන්න පුළුවන්. ක්ලික් කරලා දැන් මේකදී apply වෙලා නැහැ කියලා එකක් තියෙනවනේ. එතකොට වාට පුළුවන් නැවත මෙතනින් apply කරන්න. මෙතනදී option එකක් තියෙනවා apply කරද්දී apply initial කියලා. apply initial කියන එකේ වෙනස ඔයා full device එක reset කරලා අලුතෙන්ම apply කරන්න. මේකත් තව option එකක්. ඔයා device එකට ගිහලා එතන reset නොකර ඔයා device එකට කෙලින්ම මෙතනින් apply කරන්නත් පුළුවන්. එතකොට තියෙන දැන්ට තියෙන ඔක්කොම ටික අයින් වෙලා මුල් තත්ත්වය කියන්නේ මුලින් ඉඳන්ම apply වෙන විදිහට යනවා. සාමාන්‍යයෙන් හැබැයි මේකට ගොඩක් වෙලා යනවා. සාමාන්‍ය users ලා 1000 2000 ඉන්නවනම් ගොඩක් වෙලා යනවා. එතකොට apply initial කියන එක හැම වෙලෙම පාවිච්චි කරන්න එපා. ඔයාගේ network එක stable නැත්නම් ගොඩක් වෙලාට ඔයා හිතන්නකෝ multi location project එකක් කියලා location කීපයක ඒවා මෙතන centrally manage කරන වෙලාවක වගේ apply initial දෙන්න එපා. fail වෙන්න පුළුවන්. මොකද photos face data ගොඩක් යන්න තියෙනවා. fail වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ වෙලාවකදී මේක සුදුසු නෑ. changes apply කරන එක තමයි හොඳම වැඩේ. එතකොට මෙතනදී අපිට apply කරන්න පුළුවන්. මේ apply කරන option එකේ දැන් අපිට පුළුවන් ඉන්න apply කරන්න තියෙන ඔක්කොම ටික එකපාර apply කරන්න. නැත්නම් අපිට තෝරගත්ත කෙනෙක් විතරක් දැනට හිතන්නකො හදිස්සි කෙනෙක් විතරක් දැනට apply කරන්න වගේ requirement එකක් තියෙනවා. එහෙම apply කරන්නත් පුළුවන්. හැබැයි automatically අපි අර මුලින්ම බැලුවනේ settings වල මේ auto apply වෙන එකක් basic settings වල අපි බලලා general යටතේ apply to device schedule කියන එකේ automatically දවසේ set කරන වෙලාවට එයා අපි apply කරත් නොකරත් එයා apply කරනවා. ඔන්න ඔක මේක enable කරලා තියාගන්න. ඉතින් ඔන්න අපි ක්‍රම තුනක් කතා කරා. access level එක හදුවට පස්සේ කෙලින්ම access level එකට person match කරන්න පුළුවන්. නැත්නම් person තෝරලා ඒ person ට access level එක assign කරන්න පුළුවන්. නැත්නම් group එකකට assign කරන්න පුළුවන්. group එකට assign කරන එක තමයි හොඳම වැඩේ. එතකොට පස්සේ ගිහිල්ලා group එකකට අලුතෙන් කෙනෙක් add කරොත් automatically යාවත් sync වෙනවා. අමුතෙන් ගිහිල්ලා access level එක හදාදා ඉන්න අවශ්‍ය නැහැ. දැන් all persons කියන එක මම main door එකට මේ office main door inverse කියන එකට all person එක link කරලා ඉවරයි. දැන් මම person එකට ගිහිල්ලා මම අපව පෙන්නන person එකට ගිහිල්ලා මම තව user කෙනෙක් මෙතනින් add කරනවා. මම දෙනවා ගන්න test user කියලා. test user කියලා මම යාගේ group එක all persons කියලා වෙන මොකුත් මම කරන්නේ නැහැ නිකන් add කරනවා. මේ add කරත් ඔයාලට පේනවා test user කියන එකේ නා ඉන්නේ all persons group එකේ. all persons group කියන එක අපි office main entrance එකට bind කරලා තියෙන. ඒ නිසා අපිට apply කරන්න එනවා. ඒ කියන්නේ අමුතුවෙන් ගිහලා ආපහුවා තෝර ඉන්න ඕනේ නැහැ. automatically යාට access level එක apply වෙනවා. ඔන්න ඕක තමයි තියෙන වාසිය. ඉතින් ඔයාලා project එකක් කරනවා නම් අනිවාර්යෙන් ඔයාට අපි පෙන්නලා දුන්න ක්‍රම කීපයක් තියෙනවා. ඒ ක්‍රම හැම එකකින්ම access එකක් apply කරන්න පුළුවන්. හැබැයි ලේසිම ක්‍රමය තමයි person group එකක් හදලා ඒකට bind කරලා තියාගන්න. ඒතර ඔයාලට නිකම්ම apply වෙන්න හදා ගන්න පුළුවන්. එතකොට අපි දැන් අපේ ආපහු presentation එක පැත්තට ගියොත් එහෙම අපි දැන් මේ වෙනකොට සම්පූර්ණ access control application එකක් configure කරලා users ලා device එකට apply කරන තැනට වෙනකම් අපි ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ මේ access control ගැන කතා කරද්දී නිකම්ම එහෙම device එකට access එක දෙන එක විතරක් නෙවෙයි. එතනින් එහාට ගිය දේවල් ටිකක් අපේ තියෙනවා. ඒ ටික ගැන තමයි අපි දැන් කතා කරන්න යන්නේ. ටිකක් advanced පැත්ත. වරුණ කට්ටියට boring ද දන්නේ නැහැ. මම එක දිගට කියවගෙන යනවා. අද මගේ පොඩි background ශබ්ද ටිකකුත් එනවා. ඉතින් ඒක පිළිබඳව සමාව වෙන්න ඕනේ. right අපි බලමු එහෙනම් advanced application පැත්ත. ඒකත් ඔයාලට බලන්න පුළුවන් access control යටතේම මම ආපහු යන්නම් access control එකට අපි මෙතන යන්නත් පුළුවන් නේ. access control යටතේම මේ access control window එකේ ඔයාලට පෙන්නනවා access control applications කියන එක තැන. දැන් අපි මේ overview එක බලුවා basic settings බලුවා access level බලුවා. overview එකේ තව අපිට බලන්න බැරි චුට්ටි දෙයක් තියෙනවා. ඒකත් මම කියලා යන්න. health status අපිට පෙන්නනවා. access control device කීයක් තියෙනවද? ඒක normal කීයද? exception කීයද? persons ලා වගේ කී දෙනෙක් ඉන්නවද? cards කීයද? fingerprint කීයද? ඊට පස්සේ මොන හරි වෙන issues තියෙනවද? access events. දැන් මම ගිහලා මගේ fingerprint එක mark කරොත් එහෙම ඒක real time පෙන්නනවා. දැක්කද?
මගේ දැන් access denied මම වෙන finger එකක් දෙහුවේ. එහෙම user කෙනෙක් නෑ system එකේ. එතකොට ඒකත් පෙන්වනවා. කවුරු කෙනෙක් access try කරලා access හම්බුනේ නැත්නම් ඒකත් පෙන්වනවා. ඒතර මේක real time dashboard එකක් ඒ වෙලෙම update වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ඒතර මෙතන dashboard එකේ ඔය විදිහට තමයි යන්නේ. දැන් එතනින් එහාට ගිහිල්ලා අපි මේ access level basic settings කතා කරා, access level කතා කරා. දැන් අපි කතා කරන්නේ access control application සම්බන්ධව තියෙන දේවල්. මුලින්ම තියෙන එකක් free access and access forbidden කියලා. මෙතනදී අපිට access point එකක් configure කරන්න පුළුවන් කවුරු customer කෙනෙක් කිව්වොත් එහෙම හිතන්නකෝ අපි හිතමුකෝ මේක අපි දානවා මොකක් හරි පාක් එකක main entrance එකට නැත්නම් ticket entrance එකට ticket counter එකට අපි කියනවා ටිකට් ගන්න කට්ටියට හවස 3 වෙනකන් විතරයි ටිකට් ගන්න පුළුවන්. ඊට පස්සේ කාටවත් ටිකට් ගන්න බෑ. ඒතර මම මේ free access forbidden rule එකක් දැම්මොත් මේ device එකක් select කරලා උදාහරණයක් දෙනවා මේ device එක තියෙන එක select කරලා දැම්මොත් මට මෙතනින් schedule එකක් හදන්න පුළුවන්. අපි අර හදපු schedule එකක් තෝරගන්න පුළුවන්. ඒ schedule එක option දෙකක් තියෙනවා. එකක් තමයි free access අනිත් එක access forbidden. මේක අපි දැම්මට පස්සේ මෙයාට කියන ඕන කෙනෙක්ට free access හම්බ වෙනවා ඒ time එකේ. ඒ time එක ඇතුළතදී එයාට fingerprint එකක් නා fingerprint එකක් card යන card එකක් face යන face එක පෙන්නුවම යන්න හම්බ වෙනවා. record data ටික record වෙනවා. ඊට පස්සේ අපි මේ වෙලාව පැන්න ගමන් උදාහරණයක් විදිහට හවස් 3 පැන්න ගමන් ටක් ගාලා ඒක stop වෙනවා. මොකද එයාට ඒ කියන්නේ ticket counters වහන වෙලාව. ඒකට ඒ වගේ customer කෙනෙක් කවුරු කෙනෙක් requirement එකක් ඉල්ලුවොත් එහෙම ඒක දෙන්න පුළුවන්. ඔන්න advanced application number 1. ඊට අපි advanced application number 2 ගැන කතා කරමු. first person in මේකත් අපි කතා කරා. කවුරු කෙනෙක් ඇතුළට යන්නකම් ඉන්න ඕනේ ඊළඟට කෙනෙක්ව ඇතුළට යවන්න. කියන්නේ මේ පුද්ගලයා එන්න ඕනේ කියලා අපිට ඒක නමක් දෙන්න පුළුවන්. අපිට අවශ්‍ය device එක මෙතනින් අපිට select කරන්න පුළුවන්. device එක අපි select කරාට පස්සේ අපිට පුළුවන් කවුද ඒ first person කියලා තෝරන්න. ඒ first person එක්කෙනාට වඩා වෙන්නත් පුළුවන්. කියන්නේ එක්කෙනෙක් නෙවෙයි දෙතුන් දෙනෙක් වුණත් ආවොත් තමයි ඒ option එක තියෙන්න ඕනේ කියලා අපිට දාගන්න පුළුවන්. ඊළඟට first person in කියන option එක. ඊළඟට ගොඩක් කට්ටිය අහන තව option එකක් තමයි multi factor authentication. multi factor authentication කියන්නේ එක credential එකකට වඩා මේක ඕනේ device එක unlock කරන්න. උදාහරණයක් විදිහට අපි දැන් same device තෝරන්න පුළුවන්. මේ දොරලා අපිට තෝරන්න පුළුවන් මේකට අදාළ template එක මොකද්ද සහ access එක හම්බුනාට පස්සේ මොකද්ද කරන්න ඕනේ කියලා option එක. එතකොට මෙතනදී පුළුවන් උදාහරණයක් විදිහට හිතන්නකෝ කවුරු කෙනෙක් ඉන්නවා අපි හිතමුකෝ prison එකක් කියලා. prison එකක් නේ bank එකේ vault එකක් තියමුකෝ. vault එකේ ඇවිල්ලා credential තියෙන කෙනා fingerprint එකයි face එකයි card එකයි multi factor දාලා එයා unlock කරනවා. unlock කරාට පස්සේ ඒ දොර එකපාර unlock නොවි ඒක monitoring station එකට එන්නත් හදන්න පුළුවන්. කාරේ monitor කෙනෙක් කරන කෙනාට ඒක prompt වෙනවා. ඊට පස්සේ එයාත් ඒක check කරලා double verify කරලා තමයි unlock කරන්නේ. එහෙම නැත්නම් එන්න පුළුවන් option එකක් කෙලින්ම super password එක enter කරන්න ඒ option එකක් දෙන්න පුළුවන්. ඒතකොට ඔයාලට තෝරගන්න පුළුවන් ඒ කියන්නේ center monitoring station එකනොත් verify කරලා මේක unlock වෙන විදිහට හදාගන්න පුළුවන්. ඊළාට card එකේ swiping interval එකක් අපිට දෙන්න පුළුවන්. කොච්චර තප්පර කීයකට සැරයක්ද මේක install කරන්න පුළුවන් සර් කියලා. සහ මේක අපිට සාමාන්‍ය group එකකට assign කරන්න පුළුවන්. ඒතකොට අනිවාර්යෙන් multi factor authentication group එකක් අපි හදාගන්න ඕන. multi factor authentication group එකක් හදලා අපි ඒකට members ලා add කරන්න පුළුවන් අපිට මේ විදිහට. මම මෙහෙම add කරනවා. ඊළඟට මට කියන්න පුළුවන් මෙන්න මේ group එකෙන් කී දෙනෙක් authenticate කරන්න ඕනද ඇතුළට යන්න. ඒ කියන්නේ අපි හිතමුකෝ පුද්ගලයෝ 5 දෙනෙක් ඉන්නවා. 5 දෙනෙක්ගෙන් අනුමාන දෙන්නෙක්වත් ඇවිල්ලා මේක unlock කරන්න ඕනේ. ඒ unlock කරත් මදි send එකෙන් ගිහිල්ලා එතන ඉන්න operatorත් මෙයා මේක check කරලා permission දෙන්න ඕනේ. එතනක මේ වගේ advanced security එකකට ඔයාට හදන්න පුළුවන් access control system එක. ඒතකොට කවුරු කෙනෙක් ඇවිල්ලා කිව්වොත් එහම මගේ තියෙන vault එකක් ඒකට මෙන්න මේ දෙන්න මේ users ලා දෙන්නම ඉන්න ඕනේ. දෙන්නම ඇවිල්ලා මේක punch කරලා face ගැහුවොත් තමයි වැඩ කරන්නේ නැත්තම් එපා. ඒක ඊට පස්සේ විතර security officer එයා check කරලා acknowledge කරන්න ඕනේ. ඒ වගේ option එකක් ඔයාලට මෙතනදී practically test කරලා හදාගන්න පුළුවන් system එකක් තමයි මේ multi factor authentication කියලා කියන්නේ. right. ඒතර මේ multi factor authentication එකයි අපේ device එකේ තියෙන multi factor authentication කියලා කතාවක් ඒක පටලවා ගන්න එපා. දැන් මේ multi factor authentication කියන්නේ අපිට එක user කෙනෙක්ට වඩා users ලා කීප දෙනෙක් එකතු වෙලා unlock කරන එක. තව multi factor authentication එකක් කියලා තියෙනවා. ඒක face card fingerprint
සමහරවිට අපිට කියනවා face එකයි card එකයි fingerprint එකයි තුනම එකතු කරලා unlock කරන්න ඕන. අන්න ඒ වගේ එකක් තමයි ඒ multi factor authentication කියන්නේ. ඒතර මෙතනදී අදහස් කරන්නේ අපි ටිකක් ඊට වඩා එහා ගිය එකක් versions ලා කීප දෙනෙක් involve වෙලා අපිට පුළුවන් unlock කරන්න හදාගන්න. ඒකට multi door interlocking කියන එකත් හොඳ feature එකක්. multi door interlocking කියන එක අපිට අනිවාර්යයෙන්ම control panel එකක් තියෙන access control system එකක් use කරන්න ඕනේ. ඒතර මෙතනදී අපිට අපේ Hikvision DSK 2600 series එකේ control panel තියෙනවා අපිට control දොරවල් හතරක් දක්වා control කරන්න පුළුවන් ඒවා. ඒකට අපි readers විතරයි set කරන්නේ. එතකොට ඔයාලට ඒ වගේ device එකක් පාවිච්චි කළා ඒ දොරවල් හතරක් දක්වා interlocking කරන්න හදාගන්න පුළුවන්. ඒතර මේ මෙතනදී මට එකක්වත් add කරන්න දෙන්නේ නැත්නම් මගේ multiple doors තියෙන control panels නැහැ. මේක දැන් ගත්තොත් එහෙම stand alone device එකක්. ඒ නිසා ඒතර හොඳට මතක තියාගන්න මෙතනදී multi doors තියෙන control එකක් ඔයාලට අවශ්‍යයි. ඒ control එක software එකට add කරලා ඒ control එකේ දොරවල් හතරම ඔයාලට පෙන්නනවා. ඒ හතර තමයි ඔයා interlocking වලට add කරන්නේ. interlocking කියන්නේ මොකක්ද කියලා කිව්වොත් එක දොර එක පාරට අරින්න පුළුවන් එක දොරයි. දැන් උදාහරණයක් විදිහට ගොඩක් කාලයකට දවස්වල මේවා වැදගත් වෙනවා. සමහර ඔය pharmaceutical factory වල සමහර තැන් වල එහෙම තියෙනවා. අපිට ඇතුළට යන්න කලින් සැනිටයිස් වෙන්න ඕනේ. සමහර වෙලාවට අපි හදනවා එක එක සිස්ටම්ස්. ඉතින් ඒ වෙලාවට දොරවල් දෙක එකපාරේ අරුණොත් වැඩේ අනාතයි. ඒ කියන්නේ ඇතුළේ තියෙන ෆැසිලිටි එක කන්ටැමිනේට් වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට අපි ඉන්ටර්ලොකින් රූල් එකක් පාවිච්චි කරනවා. එතකොට ඉන්ටර්ලොකින් රූල් එකේදී එක දොරක් ඇරියට පස්සේ අනිත් දොර කාටවත් අරින්න බෑ. අර දොර වහන්නම ඕනේ. කියන්නේ දොරක් අරින්න පුළුවන්. අනිත් ඔක්කොම දොරවල් බැහැලා තිබ්බොත් විතරයි. ඉතින් අපි ගත්තොත් එම් ප්‍රිසන් එකක වගේ හිරගෙදරක වගේ අපිට ගත්තොත් එක්කෙනෙක්ව ට්‍රාන්ස්ෆර් කරනවා වගේ ලොකේෂන් එකකට අපි ඉන්ටර්ලොකින් පාවිච්චි කරනවා. ඒ කියන්නේ ප්‍රිසන් සෙල් එක අරින්න පුළුවන් ඊට පස්සේ තියෙන දොර ලොක් කරලා තිබ්බොත් විතරයි. ඒ වගේ මල්ටි ඉන්ටර්ලොකින් රූල් එකක් අපිට හදන්න පුළුවන් මේ වගේ මල්ටි ඉන්ටර්ලොකින් සිස්ටම් එකකදී. ඊට ඇන්ටි පාස්බැක් කියන එක කතා කරලා ඇන්ටි පාස්බැක් කියන්නේ අපිට එකක් ඩිවයිස් එකකට කන්ෆිගර් කරන්න පුළුවන් කවුරු හරි කෙනෙක් ගිහිල්ලා මේ දොරෙන් අපි ඇතුළට ගිහලා ඒ කියන්නේ එක දොරක් නෙවෙයි ඔයාට දැන් ඉන්න එක සඳහා දොරවල් කීපයක් තියෙනවා නම් ඒ කීපේ උනත් සිලෙක්ට් කරන්න පුළුවන්. ඇතුළට ගිහිල්ලා යාගේ ක්‍රෙඩෙන්ෂල් එකක් ෆින්ගර්ප්‍රින්ට් එකයි පේස් එකයි පාස් කරන්න බෑනේ කාඩ් එකක් තමයි පාස් කරන්නේ. කාඩ් එක ජනල් එකෙන් එළියට දානවා. හරි වෙන මොකක් හරි ක්‍රමයකට ඩුප්ලිකේට් කරලා හරි වෙන කෙනෙක්ට දෙනවා. ඊට පස්සේ සිස්ටම් එක මොනිටර් කරනවා හරි මේ පුද්ගලයා දැන් මේ දොරවල් වලින් ඇතුළට ආවා කියලා. ඊට පස්සේ එයා එළියට යන එකත් මොනිටර් කරන්න ඕනේ. එතකොට තමයි ඇන්ටි පාස්බැක් එක වැඩ කරන්නේ. එතකොට එයා එළියට යන්නේ නැතුව කවුරු හරි කෙනෙක් ඒ කාඩ් එකෙන් පාවිච්චි කරලා ඇතුළට එන්න හැදුවොත් ඩෝ එක අන්ලොක් වෙන්නේ නැහැ. ඒ වෙනකොට එලාම් සෙන්ටර් එකට එලාම් එකක් යන එක වෙන්නේ. ඒකයි ඇන්ටි පාස්බැක් කියන ඔප්ෂන් එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊට එමර්ජන්සි ඔපරේෂන් ගෲප් කියලා තියෙනවා. අපිට මෙතනදී එමර්ජන්සි ඔපරේෂන් කියන්නේ අපි කන්ට්‍රෝල් ක්ලයන්ට් එක අපිට පුළුවන් එමර්ජන්සි එකක් විදිහට ඩිෆයින් කරන්න. ඔටෝමැටිකලි හිතන්නකො ෆයිල් එකක් වෙන්න පුළුවන්. එතනදී මේ එමර්ජන්සි ඔපරේෂන් ගෲප් එකේ තියෙන දොරවල් ටික ඔටෝමැටිකලි අන්ලොක් වෙන්න හදන්න පුළුවන් සහ කන්ට්‍රෝල් ක්ලයන්ට් එකෙන් ඔපරේටර් එකපාර අන්ලොක් කරන්නත් පුළුවන්. ඊට තව ඔප්ෂන් එකක් තියෙනවා මේකේ entry exit counting කියලා අපිට පුළුවන් footfall count එකක් මේකේදී හදාගන්න. මෙතනදී අපිට door එක මෙතනදී add කරන්න පුළුවන්. add කරාට පස්සේ අපිට මේ door එක පාවිච්චි කරලා ඇතුළට යන එළියට යන ඒවා බලා ගන්න පුළුවන්. මෙතනදී අපිට තෝරන්න පුළුවන් මේ door එකේ in එකක්ද out එකක්ද කියලා. ඒතර ඔටෝමැටිකලි හිතන්නකො බිල්ඩින් එකක් ඇතුළට දොරවල් දෙකක් තියෙනවා. එක දොරක් in එකට එක දොරක් out එකට. නැත්නම් එකම දොරේ දෙපැත්තේ රීඩර්ස් දෙකක් ගහලා තියෙනවා. එකක් in එකට එකක් out එකට. ඉතින් ඔයාලට පුළුවන් මේ රීඩර්ස් දෙක දාලා මොකද්ද in මොකද්ද out කියලා ගහුවට පස්සේ ඕන වෙලාවක මේ people counting වලට මේක පාවිච්චි කරන්න. අපේ authentication mode කියන ඔප්ෂන් එක තමයි අපේ reader එකක authentication mode එක අපිට හදන්න පුළුවන්. මෙතනදී අපි ගත්තොත් එහෙම device එක අපි select කරගත්තොත් මෙතනදී අපිට පුළුවන් device එකේ access point එක ඇතුළට ගිහිල්ලා මෙතනයි තමයි අර multi factor authentication එක device level දෙනවා නම් දෙන්න පුළුවන්. මෙතනදී මොනවාද face fingerprint or card නැත්තම් card pin and fingerprint. ඒ කියන්නේ මේ තුනම ඕනේ. නැත්තම් card and fingerprint දෙකක් ඕනේ. නැත්තම් card හෝ fingerprint. නැත්තම් මේ අවශ්‍ය options ගොඩක් තියෙන combinations. ඔයාලට කැමති එකක් මෙතනදී reader authentication mode එකේදී වෙනස් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට custom mode එකක් හදනවා නම් ඒක හදන්නත් පුළුවන්. මෙතනදී කොච්චර period එකකින්ද ඒ කියන දේවල් ඔයාලට හදාගන්න පුළුවන්. ඊට පස්සේ එතනින් එහාට ගිහිල්ලා අපි බැලුවොත් එහෙම අපිට පුළුවන් මේක බැච් එකක් විදිහට එකපාර දෙන්නත් ඒකත් මෙතනදී කන්ෆිගර් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා.
සහ ඊළඟට මෙතන private authentication කියන option එකක් දීලා තියෙනවා. මෙතනදී අපිට පුළුවන් එක user කෙනෙක් select කළා ඒ user ට අපිට design කරන්න පුළුවන් private authentication එකක්. එතකොට ඒකත් option එකක් විදිහට ඔයාලට දීලා තියෙනවා. මෙතනදී private authentication එකක් දෙන්න. ඒකට ඔයාලට පුළුවන් මෙතන device එක select කරන්න. device එක select කළා මේ user ට මම මේක දෙනවා. මේ user ට card එකෙන් තමයි මේ device එකට log වෙන්න ඕනේ. නැත්නම් සමහර users ලා ඉන්නවා face එක විතරයි. නැත්නම් සමහර users ලාට card and face තුනම ඕනේ. ඒ වගේ user by user ඔයාලට දෙන්න පුළුවන්. ඒතර තෝරගත්ත ඉතින් කම්පැනි මැනේජර් වගේ නම් face එකක් විතරක් ඇති. එතනින් එහාට කියලා normal ඔය හිතන කෙනෙක් නම් එයාට face එකයි card එකයි දෙකම ඕනේ. ඒ වගේ අපිට පුළුවන් user අනුව authentication mode එක වෙනස් කරන්න. ඒතර ඔන්න අපි කතා කරේ access control සම්බන්ධ advanced applications මොනවාද අපිට පාවිච්චි කරන්න පුළුවන් කියන එක. මෙතෙන් එහාට ගිහිල්ලා අපි බලමු trouble shooting පැත්ත කොහොමද මේකේ වෙන්නේ කියලා. අපි දැන් training එකේ අන්තිම හරියට ඇවිල්ලා තියෙන අපිට තව පොඩි දේවල් ටිකක් තමයි බලන්න තියෙන්නේ. ඉතින් ඒ අතරතුර අපි මාක් පොඩක් අපි gift එක පොඩක් මතක් කරලා ඉවු කට්ටියට referral එකට enroll වෙන්නත් පුළුවන්. දැන් අපි form එක open කරලා අනිවාර්යෙන් අපි මුලදී පටන් ගන්නදී කතා කරා වගේ අද දවසෙත් අවසානයේ ලෑස්ති කරලා තියෙනවා ECV C6n කැමරා එකක්. අපි ඒකට log වෙන්න කොහොමද කියලා තව විනාඩි දෙක තුනකින් කියන්න කොහොමද මේක දිනා ගන්න පුළුවන් වෙන්නේ කියලා. නේද යසන්ත? ඔව් මාක්. ඉතින් අපිට පුළුවන් අපි chat එකේ ඔයාලට දැන් අපි දැම්මා දානවා link එකක්. ඒ link එකට ඔයාලට යන්න පුළුවන්. hic-portal.lk ඔයාලට මේ screen එකේ පෙනෙන link එකට. ඒ link එකට ගියාට පස්සේ එතන තියෙනවා training feedback කියලා. ඒ training feedback කියන තැනට ඔයාලා ගියාට පස්සේ එතන තියෙනවා ඔයාලගේ විස්තර ටික enter කරන්න. සහ අපේ අහලා තියෙනවා අද දවසේ training එක ගැන පොඩි feedback එකක්. වෙනද වගේම ඔයාලා අපිට feedback ලබා දෙන්න හොඳ නරක දෙකම අපිට කියන්න. එතකොට ඒක form එක පිරෙවුවට පස්සේ ඔයාලට අද දවසේ referral draw එකට register වෙන්න පුළුවන්. ඔයාලට දැන් මේ form එක open කරලා තියෙනවා. ඒක හරහා ගිහිල්ලා අද දවසේ referral draw එකට register වෙන්න පුළුවන්. අපි මේ training එක අවසානයේදී පුළුවන් ඔයාලට අපි ලකී වෙනවද තෝරනවා මාකටිං එකත් මතක් කරන්න ඕනේ. ඔව්. රයිට් මම හිතන්නේ අසන්ත අපිට Q&A එකට ඇවිල්ලා තියෙනවා. අපි ඒකට මෙතනදිම ආන්සර් එක දෙනවද නැත්නම් අපේ ටීම් එක කරයිද? දෙමු අපි ආන්සර් එකක් දෙමු. people counting වෙන්න display එකකට පේන්න දාන්න පුළුවන්. people counting එක display එකට support කරන්න දාගන්න පුළුවන්. එතනදී අපිට අපි හිතමුකෝ normally ලංකාවේ ගත්තොත් එimhe LED display panels තියෙනවා නේද? ඒ වගේ drivers තියෙනවා. ඒවා network කරා වැඩ කරන ඒවාත් තියෙනවා. අපේ මේ HIC Central ගත්තට පස්සේ ඒ වගේ ඒවා integrate කරන්න හරිම ලේසි. අපි ගත්තොත් එහෙම අපේ system එක පැත්තට ගිහිල්ලා බලුවොත් එහෙම අපේ ගිහිල්ලා යන system configuration පැත්තේ ඔයාලට වෙනම තියෙනවා third party integration කියලා එකක්. මෙතන තියෙනවා open API කියලා option එකක්. මේ open API කියන option එකෙන් අපිට පුළුවන්කම තියෙනවා directly HIC Central එකට request එකක්. ඒක network request එකක් එවලා ඒ network request එකෙන් data එකක් ලබා ගන්න. එතකොට මේ data එක වෙන්න පුළුවන් මේ අවස්ථාවේ මේ building එක ඇතුලේ තියෙන ඉන්න users ලා ප්‍රමාණය වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලට එතනින් එහාට ගිහලා ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් මේ open API කියන එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මේකට අදාළ documents ඔයාලට අවශ්‍ය නම් මේ වගේ project එකක් ඔයාලා කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට පුළුවන් අපේ pre-sales team එක සම්බන්ධ කරගන්න. අපේ pre-sales team එක ඔයාලට අවශ්‍ය guidelines ලබා දෙයි. කොහොමද මේ වගේ එකක් integrate කරන්න කියන එක. ඊළඟට අපිට එතනින් එහාට ගිහලා අපේ Optimus කියලා තියෙන feature එකක් integrate කරන්න පුළුවන්. එතකොට ගොඩක් වෙලාවට open API හරි Optimus කියන දෙකෙන් ඔයාලට බොහොම පහසුවෙන් HIC Central වලින් විවිධාකාරයේ data ලබා ගන්න පුළුවන් විදිහට තමයි අපි හදලා තියෙන්නේ. මම හිතනවා ඒකට පිළිතුරක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලගේ කස්ටමයිස් LED panel එකක් වෙන්න පුළුවන්. නැත්නම් කෙලින්ම කම්පියුටර් එකක display එකක් වෙන්න පුළුවන්. ඔයාලා හදපු app එකක් වෙන්න පුළුවන්. නැත්නම් third party app එකක් වෙන්න පුළුවන්. ඔයාලට කෙලින්ම මේ number එක ගන්න පුළුවන්. ඒක visitors ලා වෙනම account එකක් නම් එහෙම employees ලා account එකක් නම් එහෙම building flow wise නම් එහෙම ඕන විදිහට ඔයාලට customize කරලා හදා ගන්න පුළුවන්. මම හිතන්නේ ඒක ගොඩක් වැදගත් ප්‍රශ්නයක්. HIC Central ගත්තට පස්සේ මේ ecosystem එකේ ගොඩක් flexibility තියෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ඒකට ඔයාලට වෙන system එකක් එක්ක මේක integrate කරගන්න අවශ්‍ය නම් උදාහරණයක් විදිහට අපි දැන් fire system එකත් එක්ක මේක integrate කරනවා නම් automatically doors ටික unlock වෙන්නේ. ඒ වගේ integration වලත් මේ හරහා අපිට කරන්න පුළුවන්. right. අපි ආපහු ගියොත් එහම අපි presentation එක පැත්තට අපි
අපේ අවසාන කොටස් දෙක තමයි අපිට කතා කරන්න තියෙන්නේ. ඒ අතරතුර ඔයාලට පුළුවන් රැෆල් ඩ්‍රෝ ෆෝම් එක ෆිල් කරන්න. ඔයාලට කාලය තියෙනවා. trouble shooting. access control වල තියෙන ගොඩක්ම ලොකු headache එකක් තමයි trouble shooting කියන්නේ. ඒ කියන්නේ අපිට හරියට credential එකක් device එකට ගියාද නැද්ද, user permission හම්බුණාද, ඒක අපිට check කරගන්න තියෙන option එක තමයි අත්‍තරම අපි trouble shooting කියලා අපි දීලා තියෙන Xcentral වල. ඔයාලට පුළුවන් මේ access control application එකට ගියාට පස්සේ එතන තියෙනවා වෙනම trouble shooting කියලා වම් අත පැත්තේ ඔයාලට පේනවා menu එකේ option එකක් trouble shooting කියන එක පාවිච්චි කරන්න පුළුවන්. එතන මෙතනදී ඔයාලට සම්පූර්ණ පෙන්නනවා device වල තියෙන සහ වාගේ access control විස්තර ටික. කියන උදාහරණයක් විදිහට persons ලා කී දෙනෙක් ඉන්නවා. ඊළඟට faces කීයක් තියෙනවා, cards කීයක් තියෙනවා. device කීයකට apply කරලා නැද්ද තාම? උදාහරණයක් විදිහට මේ විස්තර තාම device වලට apply කරලා නැද්ද? ඊට පස්සේ මේ ගත්තොත් එimhe device වලින් නම් event ඔයාලට එනවද? arming status කියන්නේ ඒකයි. device වලින් නම් ඔයාලට data එනවද? data receive වෙනවද? ඒ part එක. ඊළඟට device එකේ වෙලාව හරියද? ඊළඟට එතනින් එහාට ගියාට පස්සේ device එකේ තියෙන persons ලා කීයද? ඒ වගේ විස්තර. ඊළඟට device එකට තවම apply වෙන්න තියෙන settings මොනවා හරි තියෙනවනම් ඒ ටික ඔක්කොම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ගියොත් එහෙම අපිට පුළුවන් මෙතනදී person කෙනෙක්ට authorization එක check කරන්න. ඒ check කරන්න අපිට පුළුවන් අපි ගිහලා check කරොත් එහෙම එක person කෙනෙක් අපි තෝරමුකෝ recovery ඉඳලා recovery all persons apply කරපු කෙනෙක් ගමු. right apply කරපු එකක් ගත්තොත් එහෙම මේ කියන person අපි select කරලා අපි බැලුවොත් එහෙම මේ person ගේ සම්පූර්ණ අපිට බලා ගන්න පුළුවන් මොන door එකටද එයා add වෙලා තියෙන්නේ, door එක දැන් locked unlocked ඒ කියන විස්තර ටික අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. ඊළඟට එතනින් ගියාට පස්සේ මෙතනදී authentication mode එක මොකක්ද, යාට දීලා තියෙන schedule එක මොකක්ද කියලා ඔයාලට මෙතනින්ම බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. එතන ඔය තියෙන person authorization check කරන විදියක් වෙයි. ඊට to be applied කියන තාම device එකට apply කරලා නැහැ. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලා කෙනෙක් හදලා apply නොකර හිටියනේ. ඔන්න apply කරන්නත් පුළුවන් මෙතනින්ම. ඒතර person කෙනෙක්ගේ authorization එක check කරන්නත් පුළුවන්. ඔයාලට ඕන මෙතන person කෙනෙක් වෙනම select කරලා යාට විතරක් ඕන නම් උදාහරණයක් අපි ගමු යසන්ත check කරන්න පුළුවන්. එතකොට යාගේ විස්තර ටික ඔයාලට පේනවා apply වෙලාද device එකට නැත්නම් apply වෙලා නැද්ද ඒ ටික ඔයාලට බලා ගන්න පුළුවන්. මොන device එකටද යා apply වෙලා තියෙන්නේ ඒ ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ එක person කෙනෙක් අපි ගත්තට පස්සේ device කීපයක් access කරනවා. දැන් අපි ගත්තොත් එහෙම company එකක් ගත්තම access control දොරවල් ගොඩක් ප්‍රමාණයක් තියෙන්න පුළුවන්. එතකොට මේ මොන device වලටද මෙයා apply වෙලා තියෙන්නේ, මොන device වලටද apply වෙලා නැත්තේ, තවම apply වෙන්න තියෙන ඒවා මොනවාද කියලා බලන්න පුළුවන්. ඉතින් කවුරු කෙනෙක් ඇවිල්ලා කිව්වොත් එහෙම මට මේ දොරෙන් access නැහැ කියලා ඔයාලට කෙලින්ම trouble shooting එකට ආවා. මෙතනින් person select කරා, access නැහැ කියන කෙනාව select කරා. මෙතනින් check කරාම ඔයාලට සම්පූර්ණ පෙන්නනවා apply fail වෙලා තියෙනවා නම් fail වෙලා තියෙනවා, apply වෙලා තියෙනවා නම් apply වෙලා තියෙන devices මොනවාද, ඊළඟට apply වෙලා තියෙන මොන credentials the card number face ඔක්කොම ගිහිලා තියෙනවද ඔක්කොම ටික apply වෙලා නැත්නම් apply කරන්නත් පුළුවන්. ඕක එක ක්‍රමයක් user කෙනෙක්ගේ trouble shooting කරන්න. ඊට අපිට access point එකක් select කරන්නත් පුළුවන්. access point එක අපි මේ විදිහට select කරලා අපි check කරොත් එහෙම අපිට පේනවා මේ access point එකට users ලා කී දෙනෙක් මේවට apply වෙලා තියෙනවා. ඊළඟට උදාහරණ විදිහට ඔයාලට පේනවා මේ test user යසන්ත කියන එක දෙකම apply වෙලා තියෙනවා. test user ගේ ID එක විතරයි ඇවිල්ලා තියෙන්නේ. මොකද එයාට අපි card එකක්වත් fingerprint එකක්වත් add කරේ නැහැ. හැබැයි යසන්තගේ card එකකුත් තියෙනවා, fingerprint එකකුත් තියෙනවා. ඒ දෙකම apply වෙලා තියෙනවා. මේ වගේ අපේ user එක ඇතුළේ ඉන්නේ කවුද කියලා, device එක ඇතුළේ ඉන්නේ කවුද කියලා සාමාන්‍යයෙන් බලන්න මෙතනින් හැකියාව තියෙනවා. ඒක තමයි trouble shooting පැත්ත. සහ මෙතන device status පැත්තෙන් අපි කිව්වා මේකේ device එක exceptions මොන හරි ඇවිල්ලා තියෙනවද, online offline තියෙනවද, ඒ ටික බලන්න පුළුවන්. right ඊළඟට අපි ගියොත් එහෙම අපේ presentation එකේ අන්තිම හරියට අපි monitoring කරන්නේ කොහොමද කියලා, monitoring සහ reports ගන්න කොහොමද කියලා අපි බලමු. access control එකට web client එකේදී අපිට පුළුවන් real time monitoring කියලා option එකක් තියෙනවා. මේ real time monitoring option එකේ වාට පුළුවන් real time වාට web client එකෙම monitor කරන්න අවශ්‍යයි. ඒතර මෙතන door එක lock unlock status එක උදාහරණයක් මම දැන් මෙතන fingerprint එක තිබ්බොත් door එක unlock වෙනවා වාට පේනවා. ඒ සාපෝ lock වෙන එකත් ඔයාලට animation එකකින් පෙන්නනවා. දැක්කද? එතකොට ඒක බලා ගන්න පුළුවන්. එතකොට මේ සම්පූර්ණ events ටික ඔයාලට පෙන්නනවා. මේ තියෙන්නේ 15යි 19යි තප්පර 13ට access එකක් අරන් තියෙනවා fingerprint එකෙන්.
ඊළඟට ඒ වෙලෙම ඩෝ එක අන්ලොක් වෙලා තියෙනවා. ඊට පස්සේ තප්පර 5කට පස්සේ ඩෝ එක නැවත ලොක් වෙලා තියෙනවා. ඒක ඔයාලට පුළුවන් මේ විස්තර ටික බලා ගන්න. සහ මේකේ වීඩියෝ එකක් තියෙනවා නම් ඒක ප්ලේ බෑක් කරන්න පුළුවන්. ෆේස් එකකින් වගේ නම් එයා data අරන් තින්නේ. ඒක ප්ලේ බෑක් කරන්න හැකියාව තියෙනවා. ඒතර ඔය කියන ඔප්ෂන්ස් ටික තියෙනවා. ඊට අමතරව මේක රියල් ටයිම් බලන විදිය. මෙතනදී අපිට පුළුවන්කම තියෙනවා ඩෝ එකක් හදිස්සියකදී අවශ්‍යතාවකදී ලොක් අන්ලොක් කරන්න. නැත්නම් දිගටම අන්ලොක් වෙලා තියෙන්නේ නැත්නම් පර්මනන්ට්ලි ලොක් වෙලා තියෙන්නේ. කවුරු කෙනෙක් ඇතුළට දාලා ලොක් කරගන්න ඕන නම් ඔන්න මෙතනට ඇවිල්ලා ලොක් කරන්න තමයි තියෙන්නේ. ඇතුළට යනකම් බලන්න ඉන්න. ඊළඟට ලයිව් view option එක දීලා තියෙනවා කැමරාවේ ලයිව් view කරන්න. ඒ ටික මෙතනිනුත් දීලා තියෙනවා. ඒ වගේ options ටිකක් ලොක් අන්ලොක් කරන options ටික. ඉතින් ඕක තමයි මේන්ලි ගත්තොත් එහෙම රියල් ටයිම් මොනිටරින් වල තියෙන options ටික. අපිට වෙන මගේ අත පේනවා. right. ඊළඟ අපි access control retrieval ගත්තාට පස්සේ අපිට පුළුවන් data ටික device එකේ තියෙන data ටික retrieve කරන්න. මෙතනදී අපිට තෝරන්න පුළුවන් කවද්ද මොන access control point එකෙන්ද මේක select කරේ නැත්නම් ඔයාලට ඔක්කොම ටික තියෙන ඔක්කොම access point ටික select වෙනවා. නැත්නම් ඔයාලට තෝරන්න පුළුවන් මේකෙන් විතරයි කියලා. ඊළඟට මොන වගේ record type එකක්ද මේකත් ඔයා select කර නැත්නම් දැන්ට තියෙන record type ඔක්කොම ටික select වෙනවා. දැන් මෙතනදී ගොඩක් ඒවා තියෙනවා. මෙතන access granted by face, fingerprint, face card, fingerprint මේක තමයි ගොඩක් වෙලාට පාවිච්චි වෙන්නේ. face හරි card හරි fingerprint හරි එකකින් තමයි access හම්බෙලා තියෙන්නේ කියලා බලන්න. ඊට අපිට search කරන්න පුළුවන් card number එකකින් search කරන්න පුළුවන් නැත්නම් person එකකින් search කරන්න පුළුවන්. result එක බලන්න පුළුවන් authorized වෙච්ච ඒවාද fail වෙච්ච ඒවාද කියලා. මම authorized ඒවා බලනවා. මම මෙතනදී mask එකක් දාලා නැද්ද කියන එක option එක බලන්න පුළුවන්. skin temperature එකක් තියනවද නැද්ද කියලා ඒවා බලන්න පුළුවන්. person කෙනෙක් විතරක් select කරලා ඒ person ට අදාළව ඒවා වුණත් බලන්න පුළුවන්. නැත්නම් කෙලින්ම match කරලා බලන්න පුළුවන්. ඔයාලා මේ විදිහට search කරාම ගන්න පුළුවන්. මම ගන්නම් මේ person ව select කරලා අපි බලමු search කරලා. ඔයාලට පේනවා මේ විදිහට records ටික ඔයාලට බලන්න පුළුවන්. date එක time එක යාගේ person group එක මොකද්ද access grant වෙලා තියෙන්නේ කොහොමද මෙතනදී grant වෙලා තියෙන්නේ fingerprint එකෙන්. එතකොට attendance මොන හරි දිනන නම් ඒක ක්ලික් කරලා එනවා ඒක බලන්න පුළුවන්. අපි attendance ගැන වෙනම training එකක් කරනවා ඉස්සරහට. එතනදී බලන්න පුළුවන්. මෙතනදී ඔය කෙලින්ම software එකට ඇවිල්ලා තියෙන data ටික search කරලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් device එක එකපාර ඔයාලට query කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙතනදී එකක් තමයි මේ device access control retrieval කියන්නේ ඔයාගේ software එකට ඒ කියන්නේ HIG central software එකට real time මේ data transfer වෙනවා. ඒ ටික search කරන එක. device recorded data කියන්නේ ඔයා කෙලින්ම device එකට log වෙලා device එකේ තියෙන data ටික වාට search කරන්න පුළුවන්. මෙතනදී door එක lock unlock කරන එකට අමතරව සම්පූර්ණ අනිත් දේවල් හැම දෙයක්ම ඔයාලට බලා ගන්න පුළුවන් device log එකක් වගේ. ඊළඟට entry and exit counting එක option එකේදී ඔයාලට බලන්න පුළුවන් සම්පූර්ණ කාලපරාසයක් select කරන්න බෑ. දැන් last 24 hours කියන option එක තමයි තියෙන්නේ. මෙතනදී ඔයාලට check කරලා බලන්න පුළුවන් entry exit counting group එකක් අපි හදලා තියෙනවා නම් යම්කිසි පුද්ගලයෙක් මේ කාලපරාසය ඇතුළත කී වතාවක් ඇතුළට ගියාද කී වතාවක් එළියට ආවද අන්න ඒ වගේ report එකක් අපිට ගන්න පුළුවන්. ඒතර මේ reports ඔක්කොම අපිට export කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මෙතන export කරන්න පුළුවන්. සහ ඔයාලට event එකක් අවශ්‍ය නම් device එකෙන් directly import කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. සමහරවිට sync වෙලා වගේ නැත්නම් device එකෙන් direct import කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේකෙදි සම්පූර්ණ overall access control application එකක් ගත්තට පස්සේ ඒක completely manage කරන්න පුළුවන් facilities ටික මේ software එකේ ඔයාලට දීලා තියෙනවා. ඊළඟට අපි තව පොඩි අන්තිම දෙයක් බලමු. අපි control client එකට ගියොත් මේ web client එක සමහරකට අපි කිව්ව control client එකේ access අපි දෙනවා කියලා සමහර operators වලට වගේ එයාලටත් මේ access control එක බලන්න පුළුවන්. අපි ගිය සතියේ කතා කරගත්ත විදිහට මේක map එකකට add කරන්න පුළුවන් access control devices ටික e-map එකකට වගේ add කරලා එතනින් monitoring කරන්නත් පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ඒ options features ඔක්කොම CCTV වල අපි බලපු අර map එක සම්බන්ධ features ටික මේ access control වලට තියෙනවා. ඉතින් මාක් අපේ referral rate කට්ටිය පුරවන ඇති නේද? right මම හිතනවා හැමෝම referral draw එක fill කරලා ඇති කියලා. තව වෙලාව අවශ්‍ය නම් අපිට වෙලාව අවශ්‍ය නම් yes කියලා දාන්න chat එකේ. referral draw එක fill කරන්න වෙලාව අවශ්‍ය නම් තව yes කියලා දාන්න chat එකේ. එතකොට අපි තව විනාඩි කිහිපයක් ඉන්නම් referral draw එක පටන් ගන්න නැතුව. මම හිතන්නේ හැමෝම fill right
තව ඉන්නවා කට්ටිය. එතන අපේ control client එක බලන්න පුළුවන්. control client එකත් ගොඩක් සමානයි අපි ගිය සතියේ කතා කරා මේකේ overview එකක් ගැන. ඉතින් ඔයාලට මෙතනදී මේක web client එකට ගොඩක් සමානයි. ඔයාලට පුළුවන් menu එකේ all modules වල මෙතන තියෙන්නේ ඇත්තටම investigation යටතේ තමයි මේක ගොඩක් වෙලාට එන්නේ. investigation යටතේ access control retrieval කියන තැන තමයි ඔයා යන්න ඕනේ. මෙතනට ගියාට පස්සේ ඔයාට අර කියන ඔප්ෂන් එක හම්බ වෙනවා device එකේ access control retrieve කරන part එක සහ entry exit counting අර web client එකේ තියෙන reports වලට සමාන ආකාරයේ reports මේ control client එකෙන් ගන්න පුළුවන්. ඉතින් එහාට ගියාට පස්සේ ඔයාට monitoring වල බලන්න පුළුවන්. බලමු monitoring module එක. ඔයාට පේනවා monitoring module එකේ අපේ device එක තියෙනවා. ඉතින් මේ device එකේ camera එක ඔයාට ඕන monitoring කරන්න පුළුවන්. ඒක මාට door lock එකත් ඔයාලට monitoring වලට add කරගන්න පුළුවන්. මේ දෙකම තියෙනවා. ඒත් දැන්ට door එක lock වෙලා තියෙනවා. නේ. දැන් අපි කවුරු කෙනෙක් ඇවිල්ලා මේක unlock කරොත් ඔයාලට පේනවා මේක door එක unlock වුණා කියලා සහ මෙතනදී ඒ විස්තර ටික live ඔයාලට පෙන්නනවා. fingerprint එකෙන් ගත්ත විදිය ඒ ටික ඔක්කොම ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට මෙතනදී mask එකක් detection තියෙනවා නම් mask එක නැතුව ආවේ කවුද temperature තියෙනවා නම් temperature වැඩිපුර ආවේ කවුද ඒ වගේ දේවල් දාගන්න පුළුවන්. ඒතර සාමාන්‍ය security officer කෙනෙක් වගේ ඉන්නවනම් එයාට මේ වගේ dashboard එකක් මේ control panel එක දාලා වට දීලා තියන්න පුළුවන්. එයාට බලාගෙන ඉන්න පුළුවන් real time යන්න එන්නේ කවුද? එයාලගේ temperature අවුලක් තියෙනවද නැද්ද? ඒ ඔක්කොම ටික මෙතනට receive කරගන්න හැකියාව තියෙනවා. ඒකම real time people counting කියන option එක තියෙනවා. ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි කතා කරා pace comparison ගැන. ඉතින් pace comparison group එකට add වෙලා තියෙනවා නම් එතනදී pace comparison එකකුත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී option එකක් විදිහට. ඒක තව අපි ඉස්සරහට එන training වල අපි in detail කතා කරමු. so අද දවසේ අපි training වල අපේ මූලික වශයෙන් කතා කරා අපි PowerPoint එකට ආපහු ගියොත් කොහොමද access control device එකක් මේකට add කරගන්නේ? කොහොමද අපි initial schedule එකක් හදාගන්නේ? සහ basic settings ටික කොහොමද configure කරගන්නේ? persons ලා කොහොමද import කරන්නේ? අපි import කරන ක්‍රම ගොඩක් කතා කරා. domain කොහොමද domain persons ලා නැත්නම් active directory එකෙන් කොහොමද ගන්නෙ? එහෙම නැත්නම් excel එකකින් කොහොමද upload කරන්නේ? නැත්නම් manually add කරන්නේ කොහොමද? ඒකලා වැඩිපුර විස්තර add කරගන්නේ කොහොමද? person කෙනෙක්ව search කරන්නේ කොහොමද? filter කරන්නේ කොහොමද? ඊළඟට person ගේ credentials record කරන්නේ කොහොමද? ඒ ටික කතා කරා. ඊට පස්සේ access level එකක් හදන්නේ කොහොමද? ඊට පස්සේ access assign කරන්න අපි ක්‍රම තුනක් කතා කරා. කොහොමද අපි person විදිහට access කරන්න පුළුවන්, access level එක තොරලා access කරන්න පුළුවන්, නැත්නම් access group එකෙන් කෙලිම access කරන්න පුළුවන්. එතකොට අපිට බොහොම ලේසියෙන් access එකක් assign කරන්න පුළුවන් විදියක් ගැන කතා කරා. ඊළඟට අපි advanced access control application ගැන කතා කරා. anti passback ඊට පස්සේ first person in ඔය වගේ අපි ගැන දේවල් ගැන කතා කරා. multi factor authentication වගේ දේවල් ගැන කතා කරා. ඊළඟට interlocking ගැන කතා කරා. ඒතර ඔය වගේ අපිට යන්න පුළුවන්. ඊළඟ අපි කතා කරා trouble shooting පැත්ත කොහොමද device පැත්තට data sync වෙලා තියෙනවද, permission ගිහිල්ලා තියෙනවද, ඒ කියන දේවල් check කරගන්න විදිය සහ real time web client එකෙන් monitoring කරන හැටි සහ reports ගන්න හැටි ඒකම බැලුවා අන්තිමට control client එකෙන් කොහොමද monitoring කරන්නේ සහ report ගන්න කියලා. ඉතින් මේ ටික ඔක්කොම බොහොම ප්‍රමාණවත් ඔයාලට හොඳ පැහැදිලි අදහසක් ගන්න access control system එකක් high central professional software එකත් එක්ක වැඩ කරන්නේ කොහොමද කියන එක. ඉතින් ගොඩක් වෙලාවට මේක බොහොම පහසුවෙන් ඔයාලට අල්ලගන්න පුළුවන් ඉන්ටර්ෆේස් එක ගොඩක් user friendly විදිහට හදලා තියෙන නිසා. ඉතින් අපිට ප්‍රශ්නයක් තියෙනවා Q&A එකේ fire alarm system එකේ feedback එකක් අරන් ඔක්කොම එකපාර automatically open වෙන්න දාන්න පුළුවන්ද? පුළුවන්. ඉතින් අපේ ඒක අපි කරන්න ඕනේ අපි මුලින් සඳහන් කරා අපේ තියෙනවා open API එකක්. ඒ open API එකේ අපි වෙනම document එකක් තියෙනවා. එතනදී ඔයාලට ඔක්කොම දොරවල් ටික එකපාර open වෙන්න ඕන නම් මොන වගේ network request එකක්ද එන්න ඕනේ කියන එක mention කරලා documentation කරලා. ඒතර fire alarm system එක software පැත්තෙන් නම් ඔයා integrate කරන්න. ඔයාලට පුළුවන් ඒක පාවිච්චි කරලා කෙලින්ම අපේ software එකට ඒ request එක එවන්න. එතකොට ඒ සියලුම දොරවල් ටික එකපාර unlock වෙන්න හදන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට hardware layer එක ගොඩක් වෙලාවට අපි hardware layer එක තමයි fire වගේ එකකට consider කරන්නේ. මොකද fire කියන්නේ ගොඩක් critical එකක් නිසා අපිට ගොඩක් වෙලාවට අපි fire පැත්තේදී hard wire එකක්. ඒ කියන්නේ dry out එකක් තමයි ගොඩක් වෙලාවට machine එකට කෙලින්ම fingerprint machine එකට හරි face machine එකට හරි control එකට හරි අරන් එනවා.
එතනින් ඕපන් වෙන්න හදන්නත් පුළුවන්. software පැත්තෙනුත් හදන්න පුළුවන්. ඔය දෙකම හදලා තියාගන්න එක වටිනවා. එතනින් එහාට ගියාට පස්සේ ගොඩක් වෙලාවට අපි access control එකක් ගහනකොට එළිය ගොඩක් වෙලාවට emergency brake glass එකකුත් දානවා. ඉතින් ඔය වගේ වෙලාවට ඒකත් තියෙනවා අපිට option එකක් විදියට. ඉතින් ඔය කියන options ටික ඔයාලා professionally ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් access control system එකක් හදනකොට. ඉතින් මේ අද අපි mainly කතා කරේ software ගැන. අපි අපිට access control products ගැන සහ ඒ ගැන වෙනම අපි training එකක් කරලා තියෙනවා. අපි YouTube channel එකට ඔයාලා ගිහලා බලා ගන්න පුළුවන්. ඒතකොට එතනදී අපි කතා කරනවා කොහොමද access control එකක් wiring කරගන්නේ, කොහොමද access control එකක් set කරන්නේ, ගිහලා configure කරන්නේ, ඔය ටික අපි මේ training එකේදී කතා කරලා තියෙන නිසා අපි ඒ ගැන අද දවසේ in detail කතා කරන්න යන්නේ නැහැ. ඒ ඔයාලට මූලික අදහසක් තමයි අපි මෙතනදී ලබා දුන්නේ. major focus එක අපි දීලා තියෙන්නේ HIG central software එකකින් කොහොමද access control එකක් කරන්නේ කියන එක සම්බන්ධවයි. අපි next week එකෙත් මේ වගේ training එකකින් හමු වෙනකන් ඔයගොල්ලන් සියලු දෙනාටම ආයුබෝවන් බොහොමත්ම ස්තුතියි.